හොඳයි සුබ දවසක් සියලුම දෙනාට මම හිතන්නේ මෙවර O level විභාගයට පෙනී සිටින අපේ 10 ශ්‍රේණියේ සහ සමහරවිට 11 ශ්‍රේණියේ දරුවෝ සියලු දෙනා මම හිතන්නේ මේ වෙනකොට සම්බන්ධ වෙලා ඇති විශේෂයෙන්ම මේ පාර O level විභාගයට පෙනී සිටින 11 ශ්‍රේණිය ඉගෙන ගන්න දරුවෝ ඒ වගේම O level විභාගයට දෙවෙනි වරට පෙනී සිටින දුවා දරුවෝ සමහර අය ඉන්නවා නම් ඒ අයත් මම හිතන්නේ මේ වීඩියෝ එකට මේ වෙන විට සම්බන්ධ වෙලා ඇති. ඉතින් අපි අද දවසේදී බලාපොරොත්තු වෙනවා ඇත්තටම දරුවනේ ඔයාලට එවන්න ඇති මම WhatsApp වලින් අපේ සැලැස්ම මොකක්ද කියලා එල් ගුණසේකර අධ්‍යාපන පදනම මගින් මෙවර O level විභාගයට පෙනී සිටින සියලුම දූ දරුවෝ වෙනුවෙන් ඒ දරුවන්ට වැදගත් වෙන පාඩම් කීපයක් අපි මේ විදිහට Zoom තාක්ෂණය ඔස්සේ සහ YouTube ඔස්සේ ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දරුවනේ කොහොම හරි මම විද්‍යා විෂය යටතේ සැලසුම් කරලා තියෙනවා දෙසැම්බර් මාසයේ දක්වා. ඒ කියන්නේ O level විභාගයට ඔයාලට දින වකවානු තාම මං හිතන්නේ නිශ්චය වෙලා නැහැ. නමුත් ඔයාලගේ O level විභාගයේ වෙනුවෙන් ඔයාලා වෙනුවෙන් දෙසැම්බර් මාසයේ දක්වා ඔයාලගේ 10 11 විෂය නිර්දේශයේ විද්‍යාව පාඩම් කොටස්වල කුමක් හෝ තියෙනවා නම් අමාරු මාතෘකා විශේෂයෙන්ම මවුල සාපේක්ෂ පරමාණුක ස්කන්ධ සාපේක්ෂ අණුක ස්කන්ධ ඊළඟට ගත්තහම සාන්ද්‍රණය ගණන් හදන හැටි භෞතික විද්‍යාව සරල රේඛීය චලිතය පීඩනය ඔන්න ඔය වගේ මොන හරි මාතෘකා තියෙනවා නම් අන්නේ මාතෘකා සම්බන්ධයෙන් ඔයාලට මොන හරි වැදගත් වෙන දේවල් කීපයක් කියලා දෙන්න තමයි අපි අද දවසේදී බලාපොරොත්තු වෙන්නේ. හොඳයි දරුවනේ එහෙනම් අපි සූදානම් වෙමු අද දවසේදී මුලින්ම රසායනික බන්ධන පාඩම ආරම්භ කරන්න. හොඳයි. එතකොට නිකන් ඔයාලා කල්පනා කරන්න බලන්න මම දැන් හිතනවා මෙහෙම දෙයක්. මේක අහගෙන ඉන්න එකෙක්වත් බන්ධන පාඩම දන්නේම නැහැ කියලා. ඔයාලා බන්ධන පාඩම ගැන මොකුත් දන්නේ නැහැ. එහෙම හිතන්නකො. හරි. එහෙම හිතලා ඔයාලට මම බන්ධන පාඩමේ මූලධර්ම කියලා දෙන්නම්. අද දවසේ මේ පැය එකමාර දෙක ඉවර වෙනකොට රැට හීනෙන් පේන මට්ටමට ඔයාලට රසායනික බන්ධන පුළුවන් සුපිරිවටම. රයිට්. හොඳයි. අහගමුකෝ. දැන් මෙහෙමයි වෙන්නේ. ළමයි ඇයි අපි මොනවා හරි බන්ධනයක් හදන්නේ? දැන් ඔයාලා ජීවිතේ විවිධ අවස්ථාවලදී විවිධාකාර බන්ධන හදනවා. ගෙදරදී දෙමාපියෝ එක්ක බන්ධන හදනවා, කඩේට ගියාම මුදලාලිත් එක්ක බන්ධන හදනවා නේද? එහෙම නැත්නම් ආයෙ ගත්තාම බස් එකේදී ওই විවිධ අවස්ථාවලදී විවිධාකාර බන්ධන තියෙනවා. ඇයි මේ බන්ධන හදන්නේ? අපිට මොකක් හරි අඩුපාඩුවක් තියෙන හින්දා. තේරුණාද? උදේ නැගිට්ටාම ඔයාලට ඕන කරන සියල්ල ඔයාලා ගාව පහළ වෙනවනම් නිකන් හිතන්නකෝ දැන් උදේ පාන්දර නැගිට්ටාම තේ එකක් බොන්න ඕනේ කන්න ඕනේ කියලා හිතනකොට හිතන හැම එකම එකපාරට ඩාංගාලා පාත් වෙනවනම් ආයෙ ඔයාලට මොකෙක් එක්කවත් බන්ධන හදන්න ඕනේ නැහැනේ. කඩවල වලට ගිහිල්ලා බඩු ගේන්න ඕනේ නැහැ, මහා මාර්ගයන්ටත් ඕනේ නැහැ. සියල්ල එකවර පහළ වෙලා. බන්ධන හදන්න ඕනේ. එහෙනම් ඇයි අපි බන්ධන හදන්නේ? අපිට ඕන දේවල් අපි ගාව නැති හින්දා, අපිට අඩුපාඩු තියෙන හින්දා. මෙන්න මේ අඩුපාඩු ਸਰව සම්පූර්ණ කරගන්න ගිහිල්ලා තමයි ළමයි අපි බන්ධන හදන්නේ. රසායන විද්‍යාව තියෙනව නේද? ඔය මම තව ටිකකින් කියලා දෙන්නම්. මූලද්‍රව්‍ය පරමාණු ඉන්නව නේද? ඕකුන්ටත් මහ පුදුමාකාර අඩුපාඩු කන්දරාවක් තියෙන්නේ. හැම වෙලාවෙම බලාගෙන ඉන්නේ උන් තමන්ගේ මේ අඩුපාඩු පුරවගන්නේ කොහොමද? තේරුණාද? මම නිකන් ටක් ගාලා එන්නම්. අපි හැමෝම දන්නවනේ මේක අහගෙන ඉන්න ඔයාලා ඕන එකෙක් දන්නවා. ආවර්තිතා වගුව දන්නවනේ. ඕක දන්නේ නැති එකෙක් O level ලියන්න බැහැනේ. හරි. මම නිකන් පොඩ්ඩක් මෙතන ලියන්නම් ආවර්තිතා වගුව. හයිඩ්‍රජන් ලිතියම් සෝඩියම් පොටෑසියම් beryllium boron carbon nitrogen oxygen fluorine neon මෙතන ඉන්නවා sodium magnesium aluminium silicon phosphorus sulfur chlorine argon potassium calcium මෙතන තියෙනවා helium හරි දැන් එතකොට
නිකන් මේ ආවර්තිතාවගේ මූලද්‍රව්‍ය ටික නිකන් කැතයිනේ ඔහම තිබ්බහම පොඩි කොටු කෑල්ලකුත් ගහගමු. මට ඕන එකපාර ආවර්තිතාවක මේ මෙහා පැත්තේ ස්මාර්ට් බෝඩ් කෑල්ලක් තියෙනවා. ඕකේ එකපාරටම ආවර්තිතාවක කෑල්ල දාන්න පුළුවන්. දැන් මට වැඩක් නැහැ ළමයි ඔළුවට යන්නේ. මේක ඇඳම කියලා දෙන තරම් ඔළුවට යන්නේ නැහැ. ඒ නිසා හොඳට අහගන්න මේක. අපි මේ වැඩසටහනේ යනකොට තව සුපිරි ක්‍රම ටිකකට ඔයාලට මේ වැඩ ටික කියලා දෙන්නම්. අද ඔය පන්තිය ඉස්සරෝම් පටන් ගන්නකොට පොඩි තාක්ෂණික ගැටලු ආවට තාම අපි ඉන්නේ ලංකාවේනේ. ඒ හින්දා ප්‍රශ්නයක් නැහැ ගණන් ගන්න එපා වුණා. රයිට් දැන් අහගන්නකො. රයිට්. මෙන්න ආවර්තිතා වගුව. හරි. දැන් මේ වගුව දිහා බලපුවාම ඔයාලා හැමෝම දන්නවා මේ පල්ලෙහැට තියෙන ඒවට අපි කියනවා කාණ්ඩ. පළවෙනි කාණ්ඩය, දෙවෙනි කාණ්ඩය, තුන්වෙනි කාණ්ඩය, හතරවෙනි කාණ්ඩය, පස්වෙනි කාණ්ඩය, හයවෙනි කාණ්ඩය, හත්වෙනි කාණ්ඩය, අටවෙනි කාණ්ඩය, ඕකට බිඳුවෙනි කාණ්ඩය කියලාත් කියනවා. ඇයි සර් ඒකට බිඳුවෙනි කාණ්ඩය කියන්නේ? දැන් අහන්න එපා පස්සේ කියලා දෙන්නම්. ඔයාලට ප්‍රශ්න අහන්න වෙලාවක් දෙනවා. මම එතන ඕෆ් කරලා තියෙන්නේ. ප්‍රශ්න අහන වෙලාවට තියෙන හැම එකක්ම අහන්න. එතකොට ඔයාලා අහන හැම එකකටම උත්තර දෙන්නම්. හරි? රයිට්. ඊට පස්සේ හරහට තියෙන ඒවා තියෙනව නේද ළමයි? ඒව ආවර්ත. පළවෙනි ආවර්තය, දෙවෙනි ආවර්තය, තුන්වෙනි ආවර්තය, හතරවෙනි ආවර්තය. මට එක දෙයක් මෙතන කියන්න ඕනේ. මෙන්න මේ කාණ්ඩ අංකයෙන් කියන්නේ යම් මූලද්‍රව්‍ය පරමාණුවක අවසාන කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝන ගාන. සර් අවසාන කවචයට තව නමක් කියනව නේද? ඔව්. සංයුජතා කවචය. මූලද්‍රව්‍ය පරමාණුවක අවසාන කවචයට කියන අනිත් නම තමයි සංයුජතා කවචය. එතකොට නිකන් හිතන්නකො ළමයි මෙන්න මේ මම තව පොඩි දෙයක් මේකට කරන්නම්කො. 1 2 මේවා දන්නවනේ ඔයාලා නේද? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 මම ආයෙ දවසක වීඩියෝ එකකින් කියලා දෙන්නම් මේ ආවර්තිතා වගේ පොඩි කතන්දර ටිකක් තියෙනවා කියලා දෙන්න. ඔය ප්‍රථම ආයනීකරණ ශක්ති විද්‍යුත් ඍණතා ලෝහ අනම්මනම් දේවල් ටිකක් තියෙනවනේ. ওই ටික අපි වෙනම දවසක් ගමු. දැන් මට මේ අවශ්‍ය කරන තැනට යමුකෝ. මෙන්න ආගන් ෂෝක් මූලද්‍රව්‍ය සුපිරි. එයාගේ අංකය 18. ඒකට අපි කියනවා පරමාණුක ක්‍රමාංකය. දන්නවද? ආගන්ගේ පරමාණුක ක්‍රමාංකය 18යි. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන 18යි. ළමයි ආගන්ගේ ඉලෙක්ට්‍රෝන 18 ඉන්නේ කොහොමද? මෙන්න ආගන් ඉන්නවා. එයාගේ පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි. ඊළඟ එකේ ඉලෙක්ට්‍රෝන 8යි. ඊළඟ එකෙත් ඉලෙක්ට්‍රෝන 8යි. ආගන් හරියට ඇවිල්ලා රහත් වෙලා වගේ. ඇයි දන්නවද? ආගන්ගේ අවසාන කවචය අපි කියනවා අවසාන කවචයට කියන නම තමයි සංයුජතා කවචය. ඕකගේ ඔය සංයුජතා කවචයේ පිරීලානේ ළමයි. අඩුපාඩු නෑ. දැන් අපි රහත් වුණාම කිව්වහම මේ සියලු ආශාවන් නැති කරලානේ. එතකොට දැන් ඒ වගේ කෙනෙකුට ආය කාත් එක්කවත් බන්ධන හදන්න ඕනේ නෑ. ඒ වගේම තමයි ළමයි මේ ආගන්. අපි කියනවා ආගන් ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක ඉන්නවාය කියලා. දැන් කෙනෙක් අහනවා ඇයි ඒ කියලා. ඇයි ඒ? ආගන්ගේ සංයුජතා කවචයේ පිරීලානේ. මේ බලන්න. ආගන්ගේ අවසාන කවචය මේ අවසාන කවචයට අපි කියනවා සංයුජතා කවචය. යම් මූලද්‍රව්‍ය පරමාණුවක සංයුජතා කවචයේ ඉන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන ගාන 8යි. දැන් මේ 8ම පිරීලා. ඒ නිසා ආගන්ට ළමයි ආයේ කාත් එක්කවත් බන්ධන හදන්න ඕනේ උට අඩුපාඩු නෑ. එතකොට ඔයාලා මයෙන් අහයි සර් එතකොට හීලියමුත් එහෙමද නියෝනුත් එහෙමද? ඔව්. හීලියම් නියෝන් ආගන් කියන තුන් දෙනාගෙම අවසාන කවචයේ පිරීලා. සංයුජතා කවචයේ පිරීලා. ඒ නිසා අපි කියනවා යාලට ස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් තියෙනවා. ඒ නිසා එයාලා රසායනික බන්ධන හදන්නේ නැහැ.
ඒ නිසා අපි කියනවා මෙයාලා රසායනික බන්ධන හදන්නේ අවසාන කවචේ පිරීලා අවසාන කවචේ පිරිච්ච හින්දා මෙව්වට කියනවා උච්ච වායු. අන්න විභාගයට අහනවා ඇයි මෙව්ව උච්ච වායු වෙන්නේ? සංයුජතා කවචේවත් අවසාන කවචේ පැවතිය හැකි උපරිම ඉලෙක්ට්‍රෝන ගාන පවතින නිසා. හරි. ඒ වගේම මෙව්වට තව නමක් කියනවා නිෂ්ක්‍රීය වායු. ප්‍රතික්‍රියාශීලීත්වය දුර්වලයි. නෑම නෙවෙයි. පොඩ්ඩක් දුර්වලයි වගේ. හොඳේ. ඒතර මෙයාලගේ ප්‍රතික්‍රියාශීලීත්වය දුර්වලයිනේ. ඒ නිසා මෙයාලා නිෂ්ක්‍රීය ලක්ෂණ පෙන්වුම් කරන්නේ. මොකද මෙයාලට ප්‍රතික්‍රියා කරන්න අවශ්‍යතාවයක් නැහැ. කාත් එක්කවත් එකතු වෙන්න අවශ්‍යතාවයක් නැහැ. උන්ගේ අවසාන කවචේ පිරීලා හින්දා. ප්‍රශ්න තියෙනවද? නැහැ. හැබැයි ළමයි මේ අනිත් කට්ටිය හිතන්නකො. හරි. හොඳට අහගන්න මේ හොඳටම තේරෙනවා මේ වැඩේ ඉවර වෙනකොට අනිවාර්යෙන් අද රෑ හීනෙන් බන්ධන පේන මට්ටමට බන්ධන පුළුවන් ඔයාලට. හරි. හයිඩ්‍රජන් ලිතියම් සෝඩියම් පොටෑසියම් ඕන කෙනෙක් ගන්නකො. මං හරි ආසයි සෝඩියම්ට. සෝඩියම්ට තියෙනවා ඉලෙක්ට්‍රෝන 11ක්. හොඳේ. නිකන් හිතන්න සෝඩියම්ට ඉලෙක්ට්‍රෝන 11ක්. මේ ඉලෙක්ට්‍රෝන 11 ඉන්නේ කොහමද? පළවෙනි ශක්ති මට්ටම, දෙවෙනි ශක්ති මට්ටම, තුන්වෙනි ශක්ති මට්ටම. මෙන්න සෝඩියම්. පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි. ඊළඟ එකේ 8යි. ඔයාලා නිකන් මේක දේශනීය වගේ අහගෙන ඉන්න. ඒ කියන්නේ ආය අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් ඔය කඩදාසි කෑල්ලක් කරගෙන මොන හරි කුරුටු බලියක් ඇඳ ගන්න මොන හරි වැදගත් වෙන දෙයක් තියෙනවා නම් එහෙම නැත්තම් නිකන් අහගෙන ඉන්න භාවනාව වගේ එක දිගට එක තැනකදී හොඳට මේක තේරෙනවා. මම නෝට් මොකුත් දෙන්නේ නැහැ. පාඩමක් නිකන් සාකච්ඡා කරගෙන යන්නේ ළමයි. නියමෙටම තේරෙයි එක මොහොතකදී. හරි. රයිට්. දැන් එතකොට මේ සෝඩියම්ගේ තව ඉලෙක්ට්‍රෝන 2යි 8යි 10යි තව එකක් ඉතුරුයි. එයා යනවා ඊළඟ ශක්ති මට්ටමට. දැන් සෝඩියම්ගේ අවසාන කවචයට කියනවනේ අපි සංයුජතා කවචය කියලා. හරි ඔළුවේ තියාගන්න. සෝඩියම්ගේ අවසාන කවචයට කියනවා සංයුජතා කවචය. ඕකේ ඉලෙක්ට්‍රෝන 8කට ඉන්න පුළුවන්. ඉන්නේ එකයි. අඩුපාඩුවක් නේද? දැන් සෝඩියම්ට පොඩි ප්‍රශ්නයක් අඩුපාඩුවක් තියෙනවනේ. ඒ කියන්නේ සංයුජතා කවචයේ පිරීලාද? පිරීලා නැද්ද? පිරීලා නැහැ. එහෙනම් මෙයා පෙළබෙනවා රසායනික බන්ධන හදන්න. තේරුණානේ මං කියපු දේ. සෝඩියම්ගේ අවසාන කවචේ පිරීලා නැහැ අඩුපාඩුයි. හරියට ගෙදර හාල් පොල් සීනි නැහැ වගේ. ගෑසුත් නැහැ මේ දවස්වල. මොකුත් නැහැ වගේ නෑ මේක හිස්. තේරුණානේ? ඉතින් ඔන්න ඔය වගේ ළමයි සෝඩියම්ගේ අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන පිරීලා නැහැ. ඒ නිසා සෝඩියම්ට අඩුපාඩු තියෙනවා. ඔන්න ඔය අඩුපාඩුව සම්පූර්ණ කරගන්නට සෝඩියම් පෙළබෙනවා කාගෙන් හරි ඉලෙක්ට්‍රෝන අරගෙන මගේ අට පුරව ගන්නවද? මංගාව තියෙන එක කාට හරි දීලා දානවද? ඔන්න ඔය වගේ පොඩි ප්‍රශ්නයකට එනවා සෝඩියම්. ඒ කියන්නේ මොකක් හරි පොඩි තැනකට එනවා සෝඩියම් මොකද කරන්නේ මේ වැඩේදී කියලා ඒ වගේ හිතනවා. තේරුණානේ? ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී සෝඩියම් පෙළබෙනවා තව කෙනෙක් එක්ක ඉලෙක්ට්‍රෝන හුවමාරු කරගන්න. අන්න ඒ අනුව තේරුම් ගන්න ළමයි අවසාන කවචයේ හෙවත් අපි කියනවා සංයුජතා කවචය. සංයුජතා කවචය සම්පූර්ණ වී නැති අස්ථායී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් පවතින මෙන්න මේ මූලද්‍රව්‍ය සෙට් එක. අපේ ආවර්තිතාවගේ අවසාන කවචයේ පිරීලා තියෙන්නේ මුංගි විතරයි. මේ සෙට් එකේම ඕක පිරීලා නැහැ. ඒ නිසා එයාලා තමන්ගේ අවසාන කවචය සම්පූර්ණ කර ගැනීම වෙනුවෙන් වෙනත් මූලද්‍රව්‍ය පරමාණු සමග ඉලෙක්ට්‍රෝන හුවමාරු කර ගැනීම හෝ හවුලේ තබා ගැනීම සිදු කරනවා. අන්න ඒකට අපි කියනවා රසායනික බන්ධන ගොඩනැගීම කියලා. කාත් එක්ක හරි ඉලෙක්ට්‍රෝන හුවමාරු කර ගන්නවා. ඒක කරගන්නකොට දෙන කෙනයි ගන්න කෙනයි අතර මොකද්ද ගොඩනැගෙන්නේ? රසායනික බන්ධනයක් ගොඩනැගෙනවා. තේරුණා නේද? රයිට් හොඳයි. අපි ආරම්භ කරමු වැඩේ.
මම දැන් ඔයාලා හිතයි සර් ඒතර පාඩම නෙවෙයිද මෙච්චර වෙලා පටන් ගත්තේ කියලා. නෑ. පාඩම පටන් ගන්න අවශ්‍ය කරන පදනම හැදුවා. දැන් ඔයාලා එක දෙයක් දන්නවා. බන්ධන හදන්නේ මෙන්න මේ සෙට් එක විතරයි. ඔළුවේ තියාගන්න එක බන්ධන හදන්නේ කොයි සෙට් එක විතරයිද? මෙන්න මේ සෙට් එක විතරයි. ඇයි යාලා බන්ධන හදන්නේ? උන්ගේ අවසාන කවචයේ පිරීලා නැති නිසා. එතකොට බන්ධන හදන්නේ මොකක් වෙනුවෙන්ද? අවසාන කවචයේ පිරුණා වගේ පෙන්න ගන්න. මොකටද බන්ධන හදන්නේ? අවසාන කවචය පිරුණා වගේ පෙන්න ගන්න. තේරුණානේ? හරි. හොඳයි. මම මේ සියල්ල මකලා දානවා. හරි. ආවර්තිතව ඔබ හිතේ තියාගන්න. අපි ප්‍රථමයෙන්ම සාකච්ඡා කරන්නේ අපේ සිලබස් එකේ තියෙනවා ළමයි බන්ධන වර්ග දෙකක්. මොනවාද බන්ධන වර්ග දෙක? එකක් තමයි අයනික බන්ධන, අනිත් එකට අපි කියනවා සහසන්නිජ බන්ධන. ප්‍රථමයෙන්ම මම අයනික බන්ධන ගැන කතා කරන්නම්. එතෙන්දී ප්‍රථමයෙන්ම අපි දැනගන්න ඕනේ අයන කියන්නේ මොනවාද කියලා. අයන. දැන් ඔයාලට හම්බ වෙනවනේ විවිධ අයන. සර් අයන අහලා නම් තියෙනවා හැදෙන හැටි අද වෙනකන් දන්නේ නැහැ. නිකන් ඒ වගේ අයත් මේක අහගෙන ඉන්නවා. හරි. දැන් පොටෑසියම් ධන කියයි, සෝඩියම් ධන කියයි, ක්ලෝරින් ඍණ කියයි, සල්ෆේට් ඍණ 2 කියයි. සමහර අයට තියෙනවා ප්‍රශ්නයක් කොහොමද මෙව හැදෙන්නේ? මේ අයන හැදෙන්නේ කොහොමද කියලා වගේ ප්‍රශ්නයක් තියෙනවා. අපි මුලින්ම ඒක සාකච්ඡා කරලා ඉමු. හරි. ළමයි මේ අයන වර්ග දෙකක් තියෙනවා. එකකට අපි කියනවා මේ ධන අයන, අනිත් එකට අපි කියනවා ඍණ අයන. හරි. මොකක්ද අයන වර්ග දෙක? ධන අයනයි ඍණ අයනයි. දැන් කොහොමද ධන අයනයක් හැදෙන්නේ? මෙන්න බලන්න මම ගන්නවා සෝඩියම්. මම කියවනේ මම ආස මූලද්‍රව්‍යයක් සෝඩියම්. එයත් එක්ක තමයි සියලු කටයුතු කරන්නේ අද දවසේදී. සෝඩියම්ගේ පරමාණුක ක්‍රමාංකය තියෙනවනේ. ඕක 11යි. හරි. සෝඩියම්ගේ පරමාණු ක්‍රමාංකය 11යි. පරමාණුක ක්‍රමාංකය සමානයි ඉලෙක්ට්‍රෝන ගානට. ඉලෙක්ට්‍රෝන ගාන සමානයි ප්‍රෝටෝන ගානට. හරිනේ. එතකොට සෝඩියම්ට තියෙනවා ඉලෙක්ට්‍රෝන 11ක්. මම හිතන්නේ හැමෝම දන්නවා ඉලෙක්ට්‍රෝන ඍණ ආරෝපිතයි. ඒ නිසා ඍණ 11යි කියලා මම ලියනවා. මොකද්ද සර් ඔය ලිව්වේ? සෝඩියම්ට ඉලෙක්ට්‍රෝන 11ක් තියෙනවා. ඉලෙක්ට්‍රෝන ඍණ ආරෝපිතයි. ඒ නිසා මම මෙතන දැම්මා ඍණ 11යි කියලා. හරිනේ වැඩේ. ඊළඟට සෝඩියම්ට ප්‍රෝටෝනත් 11යි. ප්‍රෝටෝන ධනාරෝපිතයි. ඒ නිසා මම දානවා ධන 11යි කියලා. දැන් ඍණ 11යි ධන 11යි එකතු කරාම උත්තරේ කීයද? 0යි. සෝඩියම් පරමාණුව විද්‍යුත් වශයෙන් උදාසීනයි. අහලා තියෙනව නේද සෝඩියම් විද්‍යුත් වශයෙන් උදාසීන වෙන්නේ කොහොමද කියලා? ඔන්න. හැබැයි සෝඩියම් මොකද කරන්නේ? තමන්ගේ අවසාන කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝනය ගලවනවා. ගලවලා කවුරු හරි ඉල්ලන කෙනෙකුට දෙනවා. හරි. ඒ දෙන වැඩේ පස්සේ කතා කරමුකෝ. ඒක හිතන්න යන්න එපා. සෝඩියම් තමන්ගේ අවසාන කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝනය ගලවලා දෙනවා. දුන්නාම සෝඩියම්ට ඉලෙක්ට්‍රෝනයක් අඩු වෙනවා. උට ඉලෙක්ට්‍රෝන 11ක් හිටියා. එකක් දුන්න කාට හරි එකක් ගලවලා ආ ගනින් කියලා දුන්නා. දැන් තියෙන්නේ ඉලෙක්ට්‍රෝන 10යි. ඉලෙක්ට්‍රෝන දෙනවා කියලා ප්‍රෝටෝනක් දෙනවද? නෑනේ දැන්. ගෙදර කවුරු හරි ළමේ කසාද බන්දලා යවනකොට ඒ ළමයාත් එක්ක අම්මයි තාත්තයි දක්කන්නේ නෑනේ යන්න කියලා නේ. එහෙම සිද්ධියක් නෑනේ අපි. ඒතකොට අපි දෙන්නේ ඉලෙක්ට්‍රෝනේ විතරයි. ඒතකොට මේ නියස්ටීන ප්‍රෝටෝනේ ගැලවෙන්නේ නැහැ. ප්‍රෝටෝනේ එහෙම්මමයි ළමයි. ප්‍රෝටෝන ධන 11 එහෙම්මමයි. දන්නවනේද ගණිතේ දන්නවනේ ගණන් දන්නවනේ. ඍණ 11 sorry මෙතන කීයද ඍණ 10 නේ. ඒක ඍණ 10යි ධන 11යි එකතු කරාම උත්තරේ කීයද? ධන 1යි.
අන්න සෝඩියම්ට ලැබෙනවා ධන ආරෝපණය. දැක්කද? දැක්කනේ වැඩි. සෝඩියම්ට ලැබුණා ධන ආරෝපණය. ඔන්න ධන ආයන හැදෙන හැටි. එහෙනම් ඔයාලා කවුරු හරි අහනවා ධන ආයන හැදෙන්නේ කොහොමද? ඉලෙක්ට්‍රෝන පිට කිරීමෙන් ධන ආයන සෑදේ. ආවනේ අදහසක් ඔලුවට. ඉලෙක්ට්‍රෝන පිට කිරීමෙන් ධන ආයන සෑදේ. ඉතින් සර් ඉලෙක්ට්‍රෝන එකක් පිට කරොත් ධන එකේ ආයන හැදෙනවා නම් ඉලෙක්ට්‍රෝන දෙකක් පිට කරොත් ධන දෙකේ ආයනද? ඔව් ඒක එහෙමයි. ඔය මැග්නීසියම් ඉන්නව නේද? මැග්නීසියම්ගේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. හරි. මැග්නීසියම් තමන්ගේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන දෙකම ගැලෙව්වොත් හැදෙනවා මැග්නීසියම් ධන දෙක. මෙන්න ගලවපු ඉලෙක්ට්‍රෝන දෙක. තේරුණානේ වැඩේ. අන්න ධන දෙකේ ආයනේ. ඇලුමිනියම් ඉන්නව නේද? ඇලුමිනියම්ගේ අවසාන කවචේ තියෙනවා ඉලෙක්ට්‍රෝන 3ක්. ඇලුමිනියම්ගේ අවසාන කවචේ තියෙනවා ඉලෙක්ට්‍රෝන 3ක්. ඇලුමිනියම් මෙන්න මේ ඉලෙක්ට්‍රෝන 3ම ගැලෙව්වොත් හැදෙනවා ඇලුමිනියම් ධන 3 ආයන. එහෙනම් අද ඉඳලා මතක තියාගන්න ඉලෙක්ට්‍රෝන සංයුජතා කවචය කියන්නේ අවසාන කවචය. අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන ඉවත් කිරීමෙන් ධන අයන සෑදේ. එක ඉලෙක්ට්‍රෝනයක් ගැලෙව්වොත් එක ධන අයනයයි. ඉලෙක්ට්‍රෝන දෙකක් ගැලෙව්වොත් ධන දෙකේ අයන. ඉලෙක්ට්‍රෝන දෙකක් තුනක් ගැලෙව්වොත් ධන තුනේ අයන. දැන් මේක අහගෙන ඉන්න ඇතිනේ අද වෙනකන් ජීවිතේට මෙන්න මේක හැදෙන හැටි දන්නේ නැති අය. දැන් හරිනේ වැඩි. මොනා හරි තේරුණානේ. ඒ ඇති. ඊළඟට ළමයි ඔයාලා දැන් කල්පනා කරනවා. සර් කිව්වා ඉලෙක්ට්‍රෝන පිට කිරීමෙන් ධන ආයන හැදෙනවා. ඒතකොට ලබා ගැනීමෙන් ඍණ ආයන හැදෙනවා දහනවා. ඔව් ඒක එහෙම වෙන්න එපේ. මම තව දෙයක් කියන්නද? මේ ධන ආයන වලට කියනවා අපි කැට ආයන කියලා. ඍණ ආයන නිකන් මේවා මහ ඇන જાතියක් ළම ඍණ ආයන කියන්නේ මේවට අපි කියනවා ඇනායන. ඍණ ආයන වලට කියනවා ඇනායන කියලා. මම ගන්නම් උදාහරණයකට ක්ලෝරීන්. ක්ලෝරීන්ගේ පරමාණුක ක්‍රමාංකය 17යි. ආවර්තිතව බලන්න මම පචයක් නම් කියන්නේ. හරි. පරමාණු ක්‍රමාංකය 17යි. 17යි කියන්නේ ක්ලෝරීන්ට තියෙනවා ඉලෙක්ට්‍රෝන 17ක්. ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයි ඍණ 17යි. ප්‍රෝටෝනක් තියෙනවා 17ක්. ප්‍රෝටෝන ධනාරෝපිතයි ධන 17යි. ඍණ 17යි ධන 17යි එකතු වුනහම උත්තරේ බිඳුවයි. ඔන්න අපිට අවසාන උත්තරේ එනවා බිඳුවයි. ඒ නිසා මම කියනවා ක්ලෝරීන් විද්‍යුත් වශයෙන් උදාසීනයි කියලා. දැන් ක්ලෝරීන් මොකද කරන්නේ? කවුරු හරි කෙනෙක් පිට කරන ඉලෙක්ට්‍රෝනයක් ගන්නවා. ඔය සෝඩියම් මැග්නීසියම් වගේ පිට කරන උන් ඉන්නවනේ. හරිද? ඔය පිට කරන එකේ පිට කරන ඉලෙක්ට්‍රෝනය ක්ලෝරීන් ගන්නවා. ගත්තාම හැදෙනවා Cl ඍණ ආයනය. ඒ කොහොමද ඍණ ආයනයක් හැදුනේ? අහගන්න. ඉලෙක්ට්‍රෝන 17යිනේ. කවුරු හරි දෙන කෙනෙක්ගෙන් එකක් ගත්තාම දැන් ඉලෙක්ට්‍රෝන ඉන්නවා 18ක්. ඍණ 18යි. 17ක් හිටිය එකක් ගත්ත 18යි. ප්‍රෝටෝන ගාන වෙනස් වෙන්නේ නැහනේ. ප්‍රෝටෝන ගාන එහෙම්මමයි. ධන 17 එහෙම්මමයි. ඍණ 18යි ධන 17යි එකතු කරාම උත්තරේ එනවා ඍණ 1යි. අන්න ක්ලෝරීන් ඍණ ආයනයක් ආවා. ඉලෙක්ට්‍රෝන එකක් පිට කරාම ධන 1 ආයනය හැදෙනවා වගේම ඉලෙක්ට්‍රෝන එකක් ගත්තොත් එතන හැදෙනවා ඍණ 1 ආයනය. තේරෙනවද දැන් මොනවා හරි? හරි. මම සාමාන්‍යයෙන් කියලා දෙනකොට මම මේ ඔයාලට කියන්නේ මොකක් හරි ක්‍රමයක් මම භාවිතා කරනවා උගන්වන්න. එතකොට ඔයාලට මේවා මතක හිටින්නත් ඔයාලා කරන්න ඕනේ මොකක්ද දන්නවද? ගෙදර කොයි හරි මේ වගේ බෝඩ් කෑල්ලක් එල්ලගෙන මම උගන්වනවා වගේම උගන්වන්නකෝ ගෙදර ඉන්න බල්ලපූස හරි වාඩි කරලා. තීරණව ළමයි නියමෙටම ආයි මාරයි. ආයි අමතක වෙන්නේ නැහැ සදාකාලිකව. හරි. ඒ නිසා එහෙම කරන්නකෝ හරි. මෙතන ක්ලෝරීන් හරි. ඒ වගේ ක්ලෝරීන් එක ඉලෙක්ට්‍රෝනයක් නෙවෙයි. ඉලෙක්ට්‍රෝන දෙකක් ගත්තොත් ක්ලෝරීන් නෙවෙයි අපි වෙන කෙනෙක් ගමු. ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන දෙකක් ගත්තොත්
හැදෙනවා O ඍණ දෙකේ ආයනය. නයිට්‍රජන් ඔය විදිහට ඉලෙක්ට්‍රෝන 3ක් ගත්තොත් හැදෙනවා N ඍණ 3 ආයනය. දැන් තේරෙනවද ආයන හැදෙන හැටි? අද අඩුම ගානේ මේ ආයන හැදෙන හැටි ඉගෙන ගත්තා නම් ඒත් ඇති. කොළ කැලි වල ලීලියා පුරුදු වෙන්න ආයන හැදෙන හැටි. තේරුණානේ? හරි. එතකොට කොසර් ඉතින් තාම බන්ධන කියලා දුන්නේ නෑනේ. ඉන්නකො. අපි පියවරෙන් පියවර ගානට එමු පසුබිම හදාගෙන. දැන් අපි අයන කතාව දන්නවා. හරි. ඔයාලට වැදගත් වෙන මොන හරි මං හිතන්නේ ගොඩාක් කියවේ වැදගත් වෙන දේවල්. ඒක ඔයාලා පොඩි කුරුටු බලි ඇඳලා තියාගන්න. එතකොට ඔයාලට මේකේ මං හිතන්නේ ගොඩක් පහසු වෙයි කරගෙන යන්න වැඩ ටික. හරි. දැන් අපි තව පොඩ්ඩක් ඉස්සරහට යන්. දැන් මම ලිව්වනේ අර හයිඩ්‍රජන් ලිතියම් සෝඩියම් මැග්නීසියම් සෝඩියම් කැල්සියම් පොටෑසියම් ආවර්තක පළවෙනි කට්ටිය. ඊට පස්සේ ලිතියම් බෙරිලියම් බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන් ෆ්ලෝරින් නියෝන් සෝඩියම් මැග්නීසියම් ඇලුමිනියම් සිලිකන් ෆොස්ෆරස් සල්ෆර් ක්ලෝරින් ආගන් පොටෑසියම් කැල්සියම්. මොකද්ද සර් ඔය ආයෙ කරන්න යන්නේ බලා ගන්නවා. මේ ආවර්තිතවගේ පළවෙනි කාණ්ඩේනේ. එයාලගේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන එකයි. උන් වැඩිපුරම කැමති තමන් ගාව තියෙන එක දෙන්න කාට හරි. දුන්නොත් හැදෙන්නේ ධන එකේ අයන. ඒ හින්දා මුන් ඔක්කොටම තියෙන්නේ ධන එකේ අයන. ආයේ කවදාවත් අමතක වෙන්නේ. ආවර්තිතාවකගේ දෙවෙනි කාණ්ඩේ ඉන්නව නේද මේ සෙට් එක. උන්ගේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන දෙකයි. උන් කැමති මේ දෙක පිට කරන්න. පිට කරපුවාම හැදෙන්නේ ධන දෙකේ ආයන. ඒතර මේ ඔක්කොම ධන දෙකේ ආයන. දැන් ඔයාලට ප්‍රශ්නයක් විසඳුණා. සමහරව අහනවා ඇයි සර් සෝඩියම්ට ධන දාලා මැග්නීසියම්ට ධන දෙක දාන්නේ? ඔන්න උත්තරේ. හරිනේ වැඩි. ආයනේ බෝරෝන් ඇලුමිනියම් ඉන්නවනේ. අවසාන කවච ඉලෙක්ට්‍රෝන 3යි. තුනම පිට කරන්න කැමති. ඒ නිසා ඒ තුනම පිට කරොත් හැදෙනවා ධන 3 ආයන. මෙයාලා හතරවෙනි කාණ්ඩේ ධන 4 ආයන ගැන අපි කතා නොකරිමුකෝ දැන්. ඇයි ඒ සර් එහෙම ආයන જાතියක් නැද්ද? මෙයාලගේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන 4යිනේ. 4ක් දෙන්න පුළුවන් 4ක් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට එහෙම දෙන්න ගන්න යන්නේ නැහැ. හවුලේ තියාගෙන මොන හරි එහෙම දෙයක් තමයි මෙයාලගේ තියෙන සිද්ධිය. ඒ නිසා මම මෙතන ආයන ගැන කතා නොකර ඉන්නම්. ඒ කියන්නේ සර් ධන 4 ආයන නැද්ද? නෑ තමයි. එච්චරයි. හරි. මෙතන එන්නකෝ දැන්. නයිට්‍රජන් ෆොස්ෆරස් හරි. නයිට්‍රජන් ෆොස්ෆරස් ආවර්තිතවගේ පස්වෙනි කාණ්ඩේ. හරි. එතකොට මෙයාලා ආවර්තිතවගේ පස්වෙනි කාණ්ඩේ කියන්නේ එයාලගේ අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 5යි. තව 3ක් මදි. මුන් වැඩිපුරම කැමති ඒ මදි 3 ගන්නට. මදි 3ක් ගත්තොත් ඔයාලා දන්නවා එක ඉලෙක්ට්‍රෝනයක් ගත්තොත් ඍණ 1යි, දෙකක් ගත්තොත් ඍණ 2යි, තුනක් ගත්තොත් ඍණ 3යි. එතකොට නයිට්‍රජන් ෆොස්ෆරස් වැඩිපුරම පෙළඹෙන්නේ කාගෙන් හරි ඉලෙක්ට්‍රෝන 3ක් ගන්නට. ගත්තාම හැදෙනවා ඍණ 3 අයන. පොඩ්ඩක් මට ඔතන අපේ කට්ටිය උදව් කරන්න මේ කොළ පාට පේනවද? පේනවනේ ප්‍රශ්නයක් නැහැ. ඍණ 3 ආයන. ඊට පස්සේ මෙතන ඔක්සිජන් සල්ෆර් ඉන්නවනේ. එයාලා ආවර්තිතාවග්ගුවේ 6 වෙනි කාණ්ඩේ. 6 වෙනි කාණ්ඩේ කියපුවාම අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන 6යි. 8 හදාගන්න තව දෙකක් මදි. ඒ නිසා උන් වැඩිපුරම කැමති ඒ මදි දෙක ගන්න. ඒ මදි ඉලෙක්ට්‍රෝන දෙක ගත්තොත් එයාලා හදා ගන්නවා ඍණ 2 ආයන. ෆ්ලෝරින් ක්ලෝරින් ආවර්තිතාවගුවේ 7 වෙනි කාණ්ඩේ. අවසාන කවච ඉලෙක්ට්‍රෝන 7යි. තව එකයි මදි. මදි එක ගන්නවා. ගත්තාම හැදෙනවා ඍණ 1 ආයන. එතකොට සර් හීලියම් නියෝන් ආගල්ල ආයන හදන්නේ නැද්ද? ඒක තමයි පාඩම් පටන් ගද්දි මුලින්ම කිව්වේ. මෙයාලගේ අවසාන කවචේ පිරීලා ස්ථායි. එයාලට ආයන හදන්න අවශ්‍යතාවයක් නැහැ.
හරි නේද වැඩි? හරි නේද? ඔන්න ළමයි ආයන හදන හැටි. ධන 1 ආයන, ධන 2 ආයන, ධන 3 ආයන, ඍණ 3 ආයන, ඍණ 2 ආයන, ඍණ 1 ආයන. ඔන්න ආවර්තිතා වගුවේ ආයන සෙට් එක හැදෙන හැටි. හරි. දැන් යන් ආයනික බන්ධන ඉගෙන ගන්න. හරි. අද මම ප්‍රධාන වශයෙන් ඔයාලට අවධානය යොමු කරනවා මූලික වශයෙන්ම ආයනික බන්ධන සහ සංයුජ බන්ධන වේලාව තිබුණොත් අන්තර් අණුක බන්ධන inter molecules bond ඒ ගැනත් කියලා දෙන්න. right අපි එමුකෝ. දැන් අපි දන්නවා කෑමට ගන්න ලුණු. ලේවාවල තියෙනවා ලුණු රහ දන්නව නේද? දාඩිය ලුණු රහයි නේද? සෝඩියම් ක්ලෝරයිඩ් තියෙන හින්දා මූත්‍රාවලත් සෝඩියම් ක්ලෝරයිඩ් තියෙනවා. රහ බලන්නේ නැහැ නේ කවුරුත් නේ. හරි. ඒතර ඒ වගේ සිද්ධියක් තියෙනවා කොහොම හරි. දැන් බලමුකෝ. දැන් අපි ගත්තාම මේ සෝඩියම් ක්ලෝරයිඩ් අයනික බන්ධනය කියලා දෙන්නම් මම. ඕකේ ඉතින් සිලබස් එකේ තියෙන ජනප්‍රියම උදාහරණය. ඒක චුට්ටක් ඔයාලට පැහැදිලි කරලා දෙන්න. ළමයි සෝඩියම් එයාට ඉලෙක්ට්‍රෝන 11ක් ඉන්නවා. වැඩේට ඇවිල්ලා ඉන්න අනිත් එක්කෙනා තමයි ක්ලෝරීන්. එයාට ඉලෙක්ට්‍රෝන 17ක් ඉන්නවා. හරි. දැන් මෙන්න සෝඩියම්ගේ න්‍යෂ්ටිය තියෙනවා. මම එයාගේ ශක්ති මට්ටම් ටික අඳින්නම්. 1යි 2යි 3යි ඉලෙක්ට්‍රෝන පිරෙන හැටි මං හිතන්නේ හැම දරුවෙක්ම දන්නවා. ඉලෙක්ට්‍රෝන 11 පිරෙන්නේ පළවෙනි ශක්ති මට්ටමට ඉලෙක්ට්‍රෝන 2යි ඊළඟ එකට ඉලෙක්ට්‍රෝන 8යි ඊළඟ එකට ඉලෙක්ට්‍රෝන 8යි අවසාන ශක්ති මට්ටමට ඉලෙක්ට්‍රෝන 1යි. ඔන්න සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන ටික තියෙන හැටි. ඊට පස්සේ අපි එනවා ක්ලෝරීන් ගාවට. මෙන්න ක්ලෝරීන්ගේ න්‍යෂ්ටිය. ක්ලෝරීන්ගේ ශක්ති මට්ටම පළවෙනි ශක්ති මට්ටම, දෙවෙනි ශක්ති මට්ටම, තුන්වෙනි ශක්ති මට්ටම. ක්ලෝරීන්ට ඉලෙක්ට්‍රෝන 17ක් තියෙනවා. කොහොමද 17 දෙනා ඉන්නේ? 1යි 2යි 3යි 4යි 5යි 6යි මෙන්න 8 දෙනා ඉන්නවා. ඊළඟ ශක්ති මට්ටමට 7 දෙනෙක් යනවා. මම හිතන්නේ මේක කරගන්න බැරි කෙනෙක් මේ පාඩම අහගෙන ඉන්න විදිහක් නැහැ. හරි. හොඳයි. දැන් මේ දෙන්නගෙම අවසාන කවචේ පිරීලා නැහැනේ. සෝඩියම්ගේ ඉන්නේ 1යිනේ අවසාන කවචේ. 8 දෙනෙකුට ඉන්න පුළුවන් ඉන්නේ 1යි. 8 දෙනෙකුට ඉන්න පුළුවන් ඉන්නේ 7යි. පොඩි දැන් givisumකට එන්න වෙනවා. සෝඩියම් තමන්ගේ අවසාන කවචයේ පුරව ගන්නට එයාට තව ඉලෙක්ට්‍රෝන 7ක් ඕන කරනවා. සෝඩියම් කියනවා ක්ලෝරීන්ට ඔයාගේ ඔය 7 දෙන්නකො මට. දෙයිද මෝ එහෙම 7ක් වෙන්නේ. 7ක් දෙයිද ළමයි කීයටවත්? එහෙම දෙන්නේ නැහනේ. එහෙම දෙන්නේ නැහැ. ක්ලෝරින් කියනවා නෑ එහෙම නෙවෙයි. ඔයාට ඉන්නේ 1යිනේ. මට මදි 1යිනේ. ඒක දීලා දානවකෝ. එතකොට ඉවරයිනේ වැඩේ. කරන්න දෙයක් නෑ. දෙන්න වෙනවා. වෙන කරන්න දෙයක් නෑ. මොකද සෝඩියම්ට ලේසියෙන් වැඩේ මේ තියෙන එක හරියට දීලා දාන එක. හරි. හරියට ලංකාවේ කොටස් විකුණන්නේ එක එක රටවල් වලට ඒ වගේ. කරන්න දෙයක් නෑ. දෙන්න වෙනවා. වෙන ඔප්ෂන් එකක් නැහැනේ. දෙනවා. ඉතින් කරන්න දෙයක් නෑ. සෝඩියම් දෙනවා. ඉතින් ගන්නකො එහෙනම් කියලා දෙනවා. දැන් ඒතර පැහැදිලි ඔයාලට සෝඩියම් තමන්ගේ ඉලෙක්ට්‍රෝනය දුන්නා නම් හැදෙන්නේ මොකක්ද? සෝඩියම් ධන ආයනය. සිංහලෙන් කියලා දුන්නා දැන් මොහොතකට කලින් ඉලෙක්ට්‍රෝන පිට කිරීමෙන් ධන ආයන සෑදී. සෝඩියම් ඉලෙක්ට්‍රෝන දුන්නා හැදුනා සෝඩියම් ධන ආයනය. ඒ ඉලෙක්ට්‍රෝනය ක්ලෝරින් ගත්තා. ගත්තාම හැදුනා ළමයි Cl ඍණ ආයනය. අන්න. දැන් මෙතන තියෙනවා ඉලෙක්ට්‍රෝන පිට කිරීමෙන් සෑදෙන සෝඩියම් ධන ආයනයයි ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමෙන් සෑදෙන Cl ඍණ ආයනයයි. ඉතින් සෝඩියම් ඉලෙක්ට්‍රෝනේ නිකම්ම ක්ලෝරීන්ට දීලා අරගෙන පළ කියලා නිකන් එහෙම ඉන්නේ නැහැ. එහෙම දුන්නාම ඒ දෙන්න අතර පොඩි බැඳීමක් ඇති වෙනවා. මේක පොඩි නෙවෙයි මහ පුදුමාකාර බැඳීමක්.
හරි එහෙනම් දැන් හිතන්නකෝ ඔයාලා ගාව තියෙන දෙයක් කාට හරි දුන්නා කියලා හිතන්නකෝ. හරි දැන් දුන්න දවසේ ඉඳලා ඒ දෙන්න අතර මාර බැඳීමක් තියෙනවානේ මොන හරි බන්ධනයක්. මෙතනත් වෙන්නේ එහෙමයි. සෝඩියම් තමන්ගේ ඉලෙක්ට්‍රෝනය ක්ලෝරීන්ට දෙනවා. දුන්න ගමන් ළමයි හැදෙනවා සෝඩියම් ධන ආයනයයි Cl ඍණ ආයනයයි හැදෙනවා. හැදුණු ගමන් මේ ප්‍රබල ධන ආයනයයි ප්‍රබල ඍණ ආයනයයි අතර ප්‍රබල ස්ථಿತಿ විද්‍යුත් ආකර්ෂණ බලයක් හට ගන්නවා. අන්නේ හටගන්න ප්‍රබල ස්ථಿತಿ විද්‍යුත් ආකර්ෂණ බලයට අපි කියනවා අයනික බන්ධන. එහෙනම් අයනික බන්ධන හැදෙන්නෙම ධන ආයන සහ ඍණ ආයන අතර. ඉලෙක්ට්‍රෝන පිට කිරීමෙන් සෑදෙන ධන ආයන එම ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමෙන් සෑදෙන ඍණ ආයන අතර හටගන්න මේ ප්‍රබල ස්ථಿತಿ විද්‍යුත් ආකර්ෂණ බලයට කියනවා අයනික බන්ධන. දැන් තේරුණාද ළමයි සෝඩියම් ක්ලෝරයිඩ් අයනික බන්ධනයේ හැදෙන හැටි. හරි. ඕකේ ඔයට වඩා දෙයක් නෑ ඔච්චරයි. හරි අද ගෙදර නිකන් හිතන්න. හරි. රයිට්. දැන් හරි නේද අයනික බන්ධන? ගැටලුවක් නෑ. ඊළඟට මම බලාපොරොත්තු වෙනවා ඔයාලට සහසන්නිජ බන්ධන. ඕක තමයි ගොඩක් ළමයි ආසාවෙන්ම බලාගෙන ඉන්නේ. අර තිත් කතිර සටහන්, ලුයිස් ව්‍යුහ, ලුයිස් තිත් ව්‍යුහ වගේ දේවල් සාකච්ඡා කරන එක. හරි. හරි. එහෙනම් අපි ආරම්භ කරමු සහසන්නිජ බන්ධන. ඒක නිකන් පොඩි හවුල් ගිවිසුමක් වගේ. හැබැයි ළමයි මම නිකන් ඔය කියලාත් ඇති සමහර අය දන්නවා හදනවා නම් හදන්න ඕනේ කවදා හරි දවසක අයනික බන්ධනයක්ම තමයි. හරි. ලේසියකට කැඩෙන්නේ ළමයි මාර ප්‍රබලයි. හැබැයි ඔයාලට හැදෙන්නෙම මේ සමාජයේ මිනිස්සු හදාගන්නෙම සහසන්නිජ බන්ධනමයි. නිකන් බලන්නකො අද එක බන්ධනයක් හෙට තව බන්ධනයක්. හරි. නාකි වෙලා මැරලා යනකොට සමහර මිනිස්සු කසාද 6ක් විතර බැඳලා. ඒ කියන්නේ මේ ඒව නිකන් අර මං කියන්නේ කෝවේලන්ට්ස්. ඒ කියන්නේ සහසන්නිජ බන්ධන. ස්ථායි නෑ. පොඩි හවුලේ තියාගන්න සිද්ධියක් මෙතන තියෙන්නේ. දැන් හිතන්නකෝ දැන් මේ දවස්වල ඔන්ලයින් පන්ති යනවනේ. හරි. ඔය ඔන්ලයින් පන්ති වලට ඉතින් අරන් දෙන්න අම්මලාට එහෙම ගොඩාක් සල්ලි නැහැනේ. ඔයාලයි ගෙදරේ ළමයි දෙන්නක් විතරේ දෙන්නේ තුන් දෙනෙක් ඉන්නවනේ. ඔය ඔක්කොටම එක ෆෝන් එකක් හරි එක ලැප්ටොප් එකක් හරි එහෙම නැත්නම් කැඩිච් එකක් හරි හදලා ගෙනල්ලා දෙනවා මේක බලාගනින්නලා කියලා. ඉතින් ඕක හවුලේනේ ගෙනල්ලා දෙන්නේ ළමයි. අයියටයි නේද? නංගිටයි දෙන්නට මේක. ගෙනත් දුන්න දවසේ ඉඳලා වලිනේ. හරි. ඕකට රණ්ඩු වෙනවා. අන්තිමට අරක ඉතින් කුඩේ කුඩු වෙනකන් මුන් දෙන්න ගහ ගන්නවා. ඉතින් ඒ වගේ තමයි ළමයි මේ සහසන්නිජ බන්ධන. හරි. හදපු දවසේ ඉඳලා ස්ථායීතාවයක් නැහැ. වෙන කවුරු කෙනෙක් සෙට් වුණොත් ටක් ගාලා ඒකත් එක්ක හදනවා. ඒ වගේ මේ බොහොම දුර්වල බන්ධන විශේෂයක් තමයි සහසන්නිජ බන්ධන කියන්නේ. හැබැයි අයනික බන්ධන එහෙම නෑ. ඒවා මාර ප්‍රබලයි. හරි. අපි යමුකෝ සහසන්නිජ බන්ධනයකට. දැන් හිතන්න මම උදාහරණයකට ගන්නම් පළවෙනි උදාහරණයට හයිඩ්‍රජන්. සාමාන්‍යයෙන් හයිඩ්‍රජන් තනියම ඉන්න එක්කෙනෙක් නෙවෙයි H2 වායුව විදිහටනේ ඉන්නේ. හරි. හයිඩ්‍රජන් තනියම ඉන්නේ නැහැ. එයා ඉන්නේ හයිඩ්‍රජන් වායුව විදිහට. දැන් එතකොට ඔයාලා මේ සිද්ධිය කරගෙන යනකොට මේ අපේ කතාව කරගෙන යනකොට අර ආවර්තිත අවබෝධ පැත්තකින් තියාගන්න. දැන් හයිඩ්‍රජන්ට මෙන්න හයිඩ්‍රජන්ගේ න්‍යෂ්ටිය මෙන්න අනිත් හයිඩ්‍රජන්ගේ න්‍යෂ්ටිය හයිඩ්‍රජන්ගේ පළවෙනි ශක්ති මට්ටම විතරයි උට තියෙන්නේ. මොකද උට ඉන්නේ එක ඉලෙක්ට්‍රෝනයයිනේ ළමයි. හයිඩ්‍රජන්ට ඉන්නේ එක ඉලෙක්ට්‍රෝනයයිනේ. එතකොට මේ හයිඩ්‍රජන්ගේ මේ ඉලෙක්ට්‍රෝනය මම මේ හයිඩ්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝනය ලකුණු කරන්නම් කළු පාටින්. හොඳයි. හරි. දැන් ඔහොම දෙන්න ඉන්නවා. ඔයාලා දන්නවා ඕනම මූලද්‍රව්‍ය පරමාණුවක පළවෙනි ශක්ති මට්ටමේ ඉන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන ගාන 2යිනේ. මේ හයිඩ්‍රජන් කියනවා මං ගාව එකයිනේ ඉන්නේ. තව එකක් මදිනේ. දෙන්නකෝක මට දෙයිද? නෑ. අරෝ කියනවා නෑ මේ තියෙන එකක් ඒක දෙන්නකෝ මට කියලා කියනවා. දෙයිද? නෑ. අන්තිමට දෙන්න කියනවා අපි දෙන්නගේ ඉලෙක්ට්‍රෝන දෙක හවුලේ තියාගමු වගේ අන්න එහෙම සිද්ධියකට එනවා. ඇවිල්ලා දෙන්න මොකද කරගන්නේ? දෙන්නගේ ඉලෙක්ට්‍රෝන හවුලේ තියාගන්නවා. මම මෙහෙම අඳින්නම් ඒක පෙන්වන්න කරන්න. හවුලේ තියාගත්තාම ළමයි මේ හයිඩ්‍රජන් දෙනවා මගෙන් එකක් ඔයාට කියලා දෙනවා. එතකොට ඉලෙක්ට්‍රෝනයක් දෙනවා.
දුන්නාම මේ හයිඩ්‍රජනුත් එහෙමයි. මගෙනුත් එකක් ඔයාට කියලා දෙනවා ඉලෙක්ට්‍රෝන දෙක දුන්නා. දැන් දෙන්න ෂෝක් එකට හවුලේ ඉන්නවා. හැබැයි වෙන කෙනෙක් සෙට් වෙච්ච ගමන් ටක් ගාලා මේ බන්ධනේ කඩාගෙන වෙන එක හදා ගන්නවා. ඒ වගේ තමයි මේ සාසන්නජ බන්ධන. මොකද හවුලෙන්නේ ළමයි දෙන්න ඉන්නේ. හවුලේ ඉලෙක්ට්‍රෝන දෙක තියාගෙන Tamange අවසාන කවචේ පිරුණා වගේ පෙන්න ගන්නවා. පිරිලා නෑ. පේනවා තනිකර පචයක් කරන්නේ, බොරුවක් කරන්නේ. ඒ උනාට පෙන්නනවා නිකන් පිරිලා වගේ කියලා. හරි. එහෙම සිද්ධියක් මෙතන දෙන්නේ. හරි. දැන් එතකොට ළමයි මෙතන ඔයාලට පේනවා මේ හයිඩ්‍රජනුයි අතර ඉලෙක්ට්‍රෝන යුගලක් හවුලේ ඉන්නවනේ. කපල් එකක් ජෝඩුවක්. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන දෙක තමයි බන්ධන ඉලෙක්ට්‍රෝන කියලා අපි කියන්නේ. මේ ඉලෙක්ට්‍රෝන දෙකට අපි කියනවා බන්ධන ඉලෙක්ට්‍රෝන. එතකොට දෙන්නේ එකතු වෙලා එක බන්ධනයයි හදන්නේ. දෙන්නේ එකතු වෙලා බන්ධන දෙක හදන්න බෑනේ. දෙන්නෙකුට හදන්න පුළුවන් එක බන්ධනයයි. දැන් එතකොට ළමයි මෙතන මේ ඉලෙක්ට්‍රෝන දෙක එකතු වෙලා එක බන්ධනයක් හදනවා. ඒක නිරූපණය කරන්න මෙහෙම රේඛාවක් ගහනවා. මේකට අපි කියනවා ඒක බන්ධන, සිංගල් බොන්ඩ්, ඒක බන්ධන. දැන් තේරෙනවද ඒක බන්ධන හැදෙන හැටි? සර් අපි ද්විත්ව බන්ධනත් අහලා තියෙනවා. ඒතකොට ඒව හැදෙන්නේ දැන් එක හවුලේ තියාගෙන දෙන්නෙක් හිටියොත් ඒක බන්ධන, ඒ වගේ කපල් දෙකක් හිටියොත් ද්විත්ව බන්ධනද? බලමු. දැන් හිතන්න යන්න එපා. හරි නේද මේක? මේක හරි. ගැටලුවක් නැහැනේ. ඔය එක සහසන්නුජ බන්ධනයක්. මම තව එකක් ගන්නම්. ෂෝක් එකක්. දෙවෙනි එක්කෙනා. කාවද ගන්නෙ? හොඳ එක්කෙනෙක් ඉන්නවා මීතේන් CH4. පට්ට ගඳ වායුවක් ළමයි. නිකන් හිතන්න මේකට කියනවා ජීව වායුව, වගුරු වායුව, බයෝගෑස් නේද? දැන් ඔය LP ගෑස් වෙනකොට ඔයාලා ගෙදර තියෙන හොඳ ජීව වායු ජනකයක් හදාගන්න පුළුවන් තැන. ගෙදර ලැට් වල. හරි. මේ ලැට් වල සීල් කරලා ගත්තා නම් පිටරටින් ගෑස් එනකම් බල බලා ඉන්න ඕනේ නැහැ. ගෙදර ලැට් වලින්ම ජීව වායුව හදලා ඒකෙන් බටයක් කුස්සියට දාලා ඒකෙන්ම කෑම උයා ගන්න පුළුවන් මාර රසවත් ආහාරයක රස විඳින්න අවස්ථාව ලැබෙනවා. මොකද අපිට ඕනේ වෙන්නේ ඉන්ධනයනේ නැතුව මේ ලැට් එකේ තියෙනව නෙවෙයි ළමයි. හරි. කොහොම හරි මේක ඉතින් හොඳ වායුවක්. හරි. කමන්න ජීව වායුව. එතකොට මේ තියෙන්නේ කාබන් හොඳේ. කාබන් ආවර්තිතාවගුවේ 4 වෙනි කාණ්ඩේ. එතකොට කාබන්ගේ මම ඔක්කොම ශක්ති මට්ටම් අඳින්නේ නැහැ. අවසාන කවචය විතරක් අඳින්න. කාබන්ගේ අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන 4ක් ඉන්නවා මෙහෙම. තේරුණාද? කාබන්ගේ අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන 4ක් ඉන්නවා. 4ක් ඉදලා මොනා කරන්නද? මුන්ගේ අඩුපාඩුනේ අවසාන කවචේ 8 පුරව ගන්නනේ ඕනේ කරන්නේ. අවසාන කවචේ පිරුණා කියන්නේ 8ක් හැදුනාම. දැන් ඒ 8 පුරවන්ට කවුද ඇවිල්ලා ඉන්නේ? හයිඩ්‍රජන්ලා 4 දෙනෙක් එනවා. හයිඩ්‍රජන්ලා 4 දෙනෙක් ඇවිල්ලා අපි හොඳටම දන්නවා ළමයි මෙන්න තේරුම් ගන්න. එක හයිඩ්‍රජන් කෙනෙකුට දෙන්න පුළුවන් එක ඉලෙක්ට්‍රෝනයයි. එතකොට කාබන් කියනවා මේ හයිඩ්‍රජන්ට ওই ඉලෙක්ට්‍රෝනේ මට දෙන්නකෝ 8 හදාගන්න කියලා දෙනවා. එතකොට කාබන් කියනවා එකක් ඇවිල්ලා මොනා කරන්නද? මට 4ක් මදි. 4ක් ගන්න දෙන්න 4 දෙනෙක් වර කියලා 4 දෙනෙකුට එන්න කියනවා. ඊට පස්සේ හයිඩ්‍රජන්ලා 4 දෙනෙක් එන්නම්කෝ කියලා එනවා. දැන් මොකද වෙන්නේ? කාබන්ගේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන 4ට සෙට් වෙන්න හයිඩ්‍රජන්ලා 4 දෙනෙක් ආවා. මෙන්න එක හයිඩ්‍රජන් කෙනෙක්, මෙන්න අනිත් හයිඩ්‍රජන්, මෙන්න අනිත් හයිඩ්‍රජන්, මෙන්න අනිත් හයිඩ්‍රජන්. හයිඩ්‍රජන්ලා 4 දෙනෙක් ආවා. මෙන්න 4 දෙනා සෙට් වුණා. මෙන්න කාබන්ගේ ඉලෙක්ට්‍රෝන. මම කාබන්ගේ ඉලෙක්ට්‍රෝන කළු පාට වලින් දාලා තියෙන්නේ. මෙන්න කාබන්ගේ ඉලෙක්ට්‍රෝන මම කළු පාටින් දානවා. මෙන්න හයිඩ්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝන මම තැඹිලි පාටින් දානවා. මගෙන් එකක්, මගෙනුත් එකක්, මගෙනුත් එකක්, මගෙනුත් එකක් කියලා දෙනවා. දැන් හයිඩ්‍රජන්ගේ වැඩේත් හරි, කාබන්ගේ වැඩේත් හරි. ඇයි කාබන්ට හිටියේ 4යි. අරුන් 4 දෙනා ඇවිල්ලා උන්ගේ 4ත් හවුලට දාලා නිකන් 8ක් ඉන්නා වගේ පෙන්න ගන්නවා. තනිකර පචයක් මේ කරන්නේ බොරුවක්.
ඒ උනාට නිකන් පේනවනේ දැන් නිකන් බලන්න 8ක් ඉන්නවා වගේ පේනවා. හරිනේ වැඩේ. හයිඩ්‍රජන්ගේ වැඩෙත් ගොඩ. උටත් ඕනේ ඉලෙක්ට්‍රෝන දෙකක් හදාගන්න මේ. හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝන දෙකක් හිටියනම් උගේ පළවෙනි ශක්ති මට්ටම පිරෙනවා. දැන් හයිඩ්‍රජන් 2යි හයිඩ්‍රජන්ගේ වැඩෙත් හරි. දෙන්නගෙම වැඩේ හරි. අන්න ඒ විදිහට ඉලෙක්ට්‍රෝන යුගල් බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් හවුලේ තබා ගනිමින් සෑදෙන බන්ධන වලට අපි කියනවා සහ සංයුජ බන්ධන. කොයි වෙලාවෙ කැඩෙයිද දන්නේ. හරි. එතකොට සර් මේක අඳින්නේ කොහොමද? දැන් මේ නිකන් හිතන්නකො ළමයි මෙහෙම මෙන්න කාබන් ඉන්නවා හොඳේ. කාබන්ට සෙට් වෙලා තියෙනවා හයිඩ්‍රජන්ලා කී දෙනෙක්ද? 4 දෙනෙක් හොඳේ. දැන් කාබන්ට හයිඩ්‍රජන්ලා 4 දෙනෙක් සෙට් වෙලා. එතකොට ළමයි මෙතන මේ කපල් එක නිරූපණය කරන්න එක රේඛාවක් ගැහුවා. මේ කපල් එක නිරූපණය කරන්න තව රේඛාවක් ගැහුවා. මේ කපල් එක නිරූපණය කරන්න තව රේඛාවක් ගැහුවා. ඔන්න මීටේ නඳින හැටි. විභාගයට එනවා ඕවා අඳින්නනේ. ලුයිස් විව් හඳින්න එනවනේ. ඒක පස්සේ කතා කරමු. දැන් තේරෙනව නේද මේක ඇඳ හැටි? හරි. එතකොට සර් මේක චතුර්බන්ධනයක්ද? ඒ කියන්නේ මේ දැන් එක ඉරක් ගැහුවා නම් ඒක බන්ධන, ඉරි දෙකක් නම් ද්විත්ව බන්ධන, ඉරි තුනක් නම් ත්‍රිත්ව බන්ධන. මේක මොකක්ද කියලා අහයි කෙනෙක්. නැහැ. මෙතන තියෙන්නේ ඒක බන්ධන 4ක්. තේරෙනවනේ නිකන් ඔයාලගේ තියෙන මන්ද බුද්ධියෙන් හිතන්න වැඩි බුද්ධියක් ඕනන්නේ නැහැ. තනීරේව 4ක් නේ තියෙන්නේ. ඒ නිසා මේකට අපි කියනවා ඒක බන්ධන 4ක්. මොකද මේ තියෙන්නේ ඒක බන්ධන 4ක්. හරි නේද ළමයි වැඩි? ප්‍රශ්නයක් නැහැ නේද? තේරුණානේ? රයිට්. හොඳයි. දැන් එතකොට මේ ඔයාලට ඊළඟට තියෙන ප්‍රශ්නයක් තියෙනවා මම දන්නවා. සර් ඒක බන්ධන 1යි ඒක බන්ධන 4යි. එතකොට ද්විත්ව බන්ධනයි ත්‍රිත්ව බන්ධනයි මොකක්ද කියලා අහනවා. අවසාන කවචයේ පුරව ගන්නට ඉලෙක්ට්‍රෝන 1යි නම් මදි. එක එක තමයි හවුලේ තියාගන්නේ. හරි. අවසාන කවචයේ පුරව ගන්න ඉලෙක්ට්‍රෝන දෙකක් මදි නම් දෙක දෙක හවුලේ තියාගන්නවා. හරි. ඒ කතාව තේරුන්නේ නැහනේ. හරි. ඉන්න. දැන් මෙහෙම එන්න. මම තුන්වෙනි උදාහරණයට ගන්නම් ඔක්සිජන් වායුව. හරිද? ඔක්සිජන් සාමාන්‍යයෙන් අපි ලියන්නේ 8-16 කියලා. ඒ කියන්නේ ඔක්සිජන්ට තියෙනවා ඉලෙක්ට්‍රෝන 8යි ප්‍රෝටෝන 8යි. ඒ කියන්නේ ළමයි සාමාන්‍යයෙන් ගත්තොත් ඔක්සිජන්ගේ මේ ඔක්සිජන් ඊට පස්සේ ශක්ති මට්ටම පළවෙනි ශක්ති මට්ටම දෙවෙනි ශක්ති මට්ටම නිකන් ඔහොම හිතන්න. හරි. ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන 8යිනේ. දැන් ඔළුවෙන් හිතන්නකො ඔය 8 දෙනා ඉන්නේ කොහොමද? 1යි 2යි මෙතෙන්ට එනවා 6ක්. දැන් ඔන්න 8 දෙනා ඉන්නේ හැටි. දැන් ඔක්සිජන්ගේ අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 6යිනේ ඉන්නේ. තව දෙකක් මදිනේ. එතකොට එකක් මදි නම් එක එක හවුලේ තියාගන්නේ. ඔන්න ඔළුවේ හිතන්න. එකක් මදි නම් එක එක හවුලේ තියාගන්නවා. දෙකක් මදි නම් දෙක දෙක හවුලේ තියාගන්නවා. තුනක් මදි නම් තුන තුන හවුලේ තියාගන්නවා. මොකද්ද ඔයාලා ඔළුවේදී තියෙන්න ඕන දේ? යම් මූලද්‍රව්‍ය පරමාණුවක අවසාන කවචයේ පුරව ගන්න එකක් මදි නම් එක එක හවුලේ තියා ගන්නවා. දෙකක් මදි නම් දෙක දෙක, තුනක් මදි නම් තුන තුන. දැන් මෙයාගේ අවසාන කවචයේ පුරව ගන්න තව ඉලෙක්ට්‍රෝන දෙකක් මදිනේ. දැන් දෙක දෙක හවුලේ තියා ගන්න යන්නේ. වැඩේට ඇවිල්ලා තියෙන ඔක්සිජන්. මෙන්න එක ඔක්සිජන් කෙනෙක්, මෙන්න අනිත් ඔක්සිජන්. හරි. ඔන්න. මම මේ තැඹිලි පාටෙන් අඳින්නේ යාළගේ ශක්ති මට්ටම. දැන් ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන අවසාන කවචය 6යි. 6 දෙනා කොහොමද ඉන්නේ? 1යි 2යි 3යි 4යි. දෙකක් මදි. මදි දෙක ගන්නට මුගෙන් ගන්න එපේ මදි දෙක. මදි දෙක ගන්නට තමනුත් දෙකක් දෙන්න ඕනේ. ඒකයි මගේ දෙක දෙක හවුලට යනවා කියලා. තේරෙනවනේ? දැන්
ඒ උදාහරණ ඕනේ මෙතෙන්ට. අපි ගමුකෝ මෙහෙම සාමාන්‍ය මදි 2යි නම් 2 2 හවුලේ තියාගන්නවා. හරි. දැන් මෙයාට හරියටම ඉලෙක්ට්‍රෝන 6යි 8 හදාගන්න 2ක් මදි. ඒ නිසා 2ක් හවුලට දෙනවා. මගෙන් 2ක් ඔයාට කියලා දෙනවා. හරි. ඔන්න මෙයා 2ක් හවුලට දැම්මා. එතකොට මේ ඔක්සිජනත් මොකද කරන්නේ? එයාගෙත් ඉන්නවා අවසාන කවච ඉලෙක්ට්‍රෝන 6ක්. ඒ 6 දෙනාගෙන් 2ක් මෙයාට දෙනවා. මගෙනුත් 2ක් ඔයාට. දැන් මරු කපල් 2යි. හරි. මේක හරියට මේ එක ගෙදරක ඉන්නවා නියුන් පිරිමි ළමයි දෙන්නේ. තව ගෙදරක ඉන්නවා නියුන් ගෑනු දෙන්නේ. ආය හතර වටේ විවාහයන් කරන්නට මේ ගෑනු පිරිමි හොයන්න ඕනේ නැහැ. ගෙවල් දෙකේම නියුන්නෝ දෙන්න සෙට් වුණා වගේ වැඩක්. ප්‍රශ්නයක් තියෙනවා එතන. බැරි වෙලාවත් මේ නියුන්නෝ සම නියුන්නොත් එහෙම ගෑණි මිනිහා මාරු වෙනවා. හරි. ඉතින් එහෙම නෙමෙයි මම මේ නිකන් කියන්නේ සාමාන්‍යයෙන් මෙතන ඒ වගේ මෙයත් ඉලෙක්ට්‍රෝන දෙකක් දුන්නා මෙයත් ඉලෙක්ට්‍රෝන දෙකක් දුන්නා දැන් දෙක දෙක හවුලේ ඉන්නවා. හවුලේ ඉන්නකොට දෙන්නගෙන් වැඩේ හරිනේ. මෙයාගෙත් 8 හරි 2යි 4යි 4යි 8යි මෙයාගෙත් 8 හරි. මෙයාගෙත් 8 හරි. දෙන්නගෙම 8 හරි. දැන් ඔයාලා මගෙන් ප්‍රශ්නයක් අහනවා සර් මෙතන කපල් දෙකයිනේ. මෙයාගෙන් ආපු නිල් පාට එක්කෙනා මෙයාගෙන් ආපු කළු එක්කෙනත් එක්ක සෙට් වෙලා මෙතන එක කපල් එකයි. මෙයාගෙන් ආපු නිල් පාට එක්කෙනා මෙතන ඉන්න කළු එක්කෙනත් එක්ක සෙට් වෙලා මෙතන තව කපල් එකක්. දැන් හරියට මෙතන කපල් දෙකයි. මේ කපල් දෙක නිරූපණය කරන්නට ඉරි එකක්ද ගහන්නේ ඉරි දෙකක්ද? ඉරි දෙකක්. මෙන්න බලන්න මේ ඔක්සිජන් ඉන්නවා සහසන්විජ බන්ධනයේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් දෙකයි. මෙන්න මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් දෙක නිරූපණය කරන්නට රේඛා දෙකක් ගහනවා. එතකොට සර් අර ඉතිරි ඉලෙක්ට්‍රෝන වලට කියන්නේ සංයුජතා කවචයේ බන්ධන වලට සහභාගී වන මේ ඉලෙක්ට්‍රෝන වලට අපි කියනවා බන්ධන ඉලෙක්ට්‍රෝන. බන්ධන වලට සහභාගී වෙන්නේ නැති මේ ඉලෙක්ට්‍රෝන වලට අපි කියනවා එකසර ඉලෙක්ට්‍රෝන. මොනවා කියලාද කියන්නේ? එකසර ඉලෙක්ට්‍රෝන. එහෙනම් ඒවා අපි වෙනම තිත් වලින් දානවා මෙහෙම. දැන් තේරුණාද ඔක්සිජන්ගේ ද්විත්ව බන්ධනය ආපු හැටි? ඔක්සිජන්ගේ ද්විත්ව බන්ධනය තේරෙනවනේ. අවසාන කවචයේ සම්පූර්ණ වෙන්න එක ඉලෙක්ට්‍රෝනයයි නම් මදි එක එක හවුලේ තියාගත්තා. අර හයිඩ්‍රජන්ගේ වෙච්ච වැඩි එක එක. මෙහෙම. අවසාන කවචයේ සම්පූර්ණ වෙන ඉලෙක්ට්‍රෝන දෙකක් මදි නම් දෙක දෙක හවුලේ තියාගත්තා. එතකොට දැන් ඔයාලගේ ප්‍රශ්නේ අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 3ක් මදි නම් 3 හවුලේ තියාගන්නවද? ඔව්. රයිට්. එන්නකො දැන් ආයෙ සැරයක් පාඩමට. ළමයි මේ ඊළඟට තුන්වෙනියට ගන්න උදාහරණය තමයි මම නයිට්‍රජන් වායුව N2. නයිට්‍රජන් ආවර්තිතාවග්ගුවේ 5 වෙනි කාණ්ඩයේ ඉන්නේ. නයිට්‍රජන් අපි ලියන්නේ සාමාන්‍යයෙන් 714යි කියලා. ඒ කියන්නේ නයිට්‍රජන්ට ඉලෙක්ට්‍රෝන 7ක් තියෙනවා. ඔහොමනේ නයිට්‍රජන් ඉලෙක්ට්‍රෝන 7ක් තියෙනවා. දැන් මේ 7 දෙනා ඉන්නේ කොහොමද? ඔන්න බලන්න. දැන් නයිට්‍රජන් ඉන්නවා. මෙන්න නයිට්‍රජන් එයාගේ ෆස්ට් පළවෙනි ශක්ති මට්ටම ඒ වගේම දෙවෙනි ශක්ති මට්ටම පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි ඊළඟ එකේ අපි දාමු 5ක්. ඔය වගේ පොඩි සිද්ධියක් තියෙන නේද? 5ක්. මම එහෙම දැම්මා ගණන් ගන්න එපා දාපු විදිහ. හරි. දැන් මේ විදිහට මම ඉලෙක්ට්‍රෝන දැම්මා. හරි. දැන් කොහොමද තියෙනවා කියන්නේ? දැන් නයිට්‍රජන්ගේ අවසාන කවචයේ තියෙනවනේ ඉලෙක්ට්‍රෝන 5ක් තියෙනවනේ. උට තව 3ක් මදි. දැන් මේ සීන් එකේ හැටියට මේ සිද්ධියේ හැටියට වැඩේට ඇවිල්ලා තියෙන්නේ නයිට්‍රජන් ළම දෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම එක නයිට්‍රජන් කෙනෙකුට 3ක් මදි නම් අනිත් එකටත් 3ක් මදිනේ. දෙන්නටම නිකන් 3 මදි වෙන සිද්ධියක් නේ මෙතන තියෙන්නේ. ඒ නිසා දෙන්නටම 3 මදි වෙනවා නම් දෙන්නම 3 හවුලේ තියාගන්න වෙනවා.
මෙන්න එක නයිට්‍රජන් කෙනෙක් ඉන්නවා. මෙන්න අනිත් නයිට්‍රජන් ඉන්නවා. මෙන්න නයිට්‍රජන් එක්කෙනෙක්. මෙන්න අනිත් නයිට්‍රජන් එක්කෙනා. දැන් මෙයාලගේ ඉලෙක්ට්‍රෝන ඉන්නේ කොහොමද? 5යි 1යි 2යි මං කිව්වා මදි 1යි නම් 1 1 හවුලේ තියා ගන්නවා. මදි 2යි නම් 2 2 හවුලේ තියා ගන්නවා. මදි 3යි නම් 3 3 හවුලේ තියා ගන්නවා. දැන් මුට 3ක් මදිනේ. මදි හින්දා මූ 3 3 හවුලේ තියා ගන්න ඕනේ. එතකොට මේ නයිට්‍රජන් ඉලෙක්ට්‍රෝන 3ක් මදි හින්දා එයා 3ක් හවුලට දෙනවා. 3ක් මගෙන්. මේ නයිට්‍රජන් දෙනවා 3ක්. මගෙන් 3ක්. කියලා දෙනවා. හරි දුන්නා. හරි. දැන් හවුලට 3 3 ආවනේ. හවුලට කී ආවද? 3 3 ආවා. එතකොට සර් ඔතන 3 දෙනෙක් ඉන්නවනේ කපල් 3ක්. කපල් 3ක්. 3 දෙනයි කපල් 3යි. 1යි 2යි 3යි කපල් 3යි. එහෙනම් රේඛා 3යි. කපල් 3යි රේඛා 3යි. එතකොට අපි එකට කියනවා ත්‍රිත්ව බන්ධනය. එතකොට මේවට අපි කියනවා බන්ධන ඉලෙක්ට්‍රෝන. මේවට අපි කියනවා එකසාර ඉලෙක්ට්‍රෝන. ඒවා තිත් මගින් ලකුණු කරනවා වෙනම. තේරුණා නේද? පැහැදිලි නේද ළමයි? ත්‍රිත්ව බන්ධනයේ හැදෙන හැටි නයිට්‍රජන්ගේ. තේරුණා නේද? හරි මං හිතන්නේ හොඳටම පැහැදිලි වුණා ඔයාලට සහසන්නිජ බන්ධනවල මූලික කොටස. හරි අපි තව පොඩ්ඩක් බලමු. දැන් මං හිතන්නේ හොඳ අවබෝධයක් ආව ඔයාලට. දැන් ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි අර ලුයිස් ව්‍යූහය, ලුයිස් තිත් ව්‍යූහය සහ තිත් කතිර සටහන. මහා කරදරයක් නේ ඕක නේද ළමයි? එකම දේ අපි ලුයිස් එක විදිහකට කියනවා නේද? එහෙම තියෙනවා. ඇත්තට මේ බන්ධන ගැන මේ සටහන් ක්‍රම ගැන හඳුන්වා දුන්නේ ඔය ගිල්බර්ට් ලුයිස් කියන විද්‍යාඥයයි වින් ලැග්මුයර් කියන විද්‍යාඥයයි. ඒ දෙන්න තමයි මේ බන්ධන ක්‍රමය ඇත්තටම හඳුන්වා දුන්නේ. ඒක පට්ට සාර්ථක ක්‍රමයක් අවසානයේට මම මේ වැඩේට ගන්නම් ඇමෝනියා. මෙයා ෂෝක් වායුව ළමයි කොහෙන්ද ඔය ඇමෝනියා වායුව එන්නේ? නිකන් කල්පනා කරලා බලන්නකො ඇමෝනියා. දැන් ඔයාලා සාමාන්‍ය කියන්නේ මූත්‍රා ගඳ, චූ ගඳ කියලා කියන්නේ. මෙන්න වායුව. මූත්‍රා වලින් පිට වෙන වායුව ඇමෝනියා වායුව. මොකද මූත්‍රා ගොඩක් හැදෙන්නේ නයිට්‍රජනීය සංයෝග වලින්. එතකොට ඇමෝනියා වායුව පිට වෙනවා. හරි. විද්‍යාගාරයේදී කිව්වා කියලා හිතන්නකො මේ ඇමෝනියා වායුව නැත්නම් ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් බෝතලේ ගේන්න කියලා. හරි ලේසි. දැන් මේවා කියව ගන්න බැරි වෙලා ලේබල් ගැලවිලා තිබ්බොත් ටක් ගාලා මොකද කරන්නේ? ගඳ බලා යනවා. හරි. චූ ගඳ එන බෝතලයක් අහු වුණොත් ඒක තමයි ඇමෝනියා බෝතලේ. හැබැයි කිසිම දවසක විද්‍යාගාරයේදී එහෙම ගඳ සුවඳ බලන්න යන්න එපා. මොකද හේතුව මේ දැන් හිතන්නකො මේ ක්ලෝරෝෆෝම් මේ වගේ අර සීයේ නැති වෙන වායු එහෙම තිබ්බොත් එහෙම සමහර විට ජීවිත කාලේ ඔයාලා අවසානයේට බලන ගඳ සුවඳ වෙනවා. හරි. එහෙම බලන්න යන්න එපා. දැන් එන්නකො මෙතන නයිට්‍රජන්. එතකොට මේ වැඩේට ඇවිල්ලා තියෙනවා නයිට්‍රජන් ආවර්තිතාවගුවේ 5 වෙනි කාණ්ඩේ. ඔයාලා ගාව ආවර්තිතකෝ තියෙන්න ඕනේ. දැන් මම ඊළඟ දවසේ දැන් අද ඇත්තට මේ පළවෙනි දවසේ මේ ස්ථානයේ අපි ඊළඟ දවසේ මම ලෙක්චර් එක කරනකොට තව ටිකක් මේ පහසුකම් හදන්නම් මේ ස්මාර්ට් බෝඩ් එකත් පාවිච්චි කරලා ඒකේ අපිට ආවර්තිතකෝ දාලා තිබ්බනම් මට ලේසි ටට්ටක් ගාලා කරගෙන යන්න පුළුවන්. ඒ පහසුකම් ටික අපි සකස් කරලා තව ටිකක් මේ වැඩසටහන දියුණු කරලා ගන්නම් මම. හරි. මෙතන තියෙනවා නයිට්‍රජන් ආවර්තිතාවගේ 5 වෙනි කාණ්ඩේ. එයාගේ අවසාන කවචයේ තියෙනවා ඉලෙක්ට්‍රෝන 5ක්. මම ඒක තිත් වලින් දානවා. මේ අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන 5ක්. මේ 5 දෙනත් එක්ක සෙට් වෙන්න හයිඩ්‍රජන්ලා 3 දෙනෙක් ඇවිල්ලා තියෙනවා. හැබැයි හයිඩ්‍රජන්ට දෙන්න පුළුවන් එක ඉලෙක්ට්‍රෝනයයි. මෙන්න හයිඩ්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝනය. මම ඒක දානවා කතිරයකින්. මෙන්න හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝනය කතිරයකින්. මෙන්න කතිරයකින් දැම්මා. හයිඩ්‍රජන්ගේ 2 හරි, හයිඩ්‍රජන්ගේ 2 හරි, හයිඩ්‍රජන්ගේ 2 හරි. නයිට්‍රජන්ගේ 8 හරි. ගණන් කරලා බලන්න බොරු නම් 8 හරි.
මෙන්න මේ විදිහට එක මූලද්‍රව්‍යයක සංයුජතා කවචයේ ඉන්න ඉලෙක්ට්‍රෝන තිත් මගිනුත් අනිත් මූලද්‍රව්‍යයේ සංයුජතා කවචයේ ඉන්න ඉලෙක්ට්‍රෝන කතිර වලිනුත් නිරූපණය කරමින් අඳිනු ලබන සටහනට අපි කියනවා තිත් කතිර සටහන. අහවල් එක කියලාද කියන්නේ තිත් කතිර සටහන. හරි නේද? ප්‍රශ්නයක් නෑ නේද ඔයාලට? ඉතින් සර් රෝග තිතයි කතිරේ දාන්න නැතුව කතිර වලින්ම කරන්න පුළුවන්ද? ඔව් කරන්න පුළුවන්. එතකොට ඒකට තිත් කතිර සටහන කියන නම දාන්න බෑ. වෙන මොකක් හරි නමක් දාගන්න වෙනවා. ලුයිස් තමයි ඔය ඔක්කොටම හේතුව. අපිට පුළුවන් මේ ඉලෙක්ට්‍රෝන ඔක්කොම මේ කලින් කමන්න පාඨමානවල ගණන් ගන්න එපා. ඒව බොහොම සරල දේවල්. මෙතෙන්ද ඉලෙක්ට්‍රෝනයක් තිතකින් දැම්මා, මේකත් තිතකින් දැම්මා, මේකත් තිතකින් දැම්මා. එතකොට ඒකට තිත් කතිර කියන්න බෑනේ. ඔක්කොම තිත්. ඒ නිසා මේකට කියනවා තිත් ව්‍යුහය. හඳුන්වා දුන්නේ ලුයිස්නේ. ලුයිස් තිත් ව්‍යුහය. මේකට කියන නම ලුයිස් තිත් ව්‍යුහය. ඉතින් සර් ඔවා තිත් දදා දාන්න නැතුව සර් කිව්වනේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගලක් නිරූපණය කරන රේඛාවක් ගහන්න පුළුවන් කියලා. එහෙම රේඛා දාලා ඇඳාම වැරදිද? වැරදි නෑ, හරියටම හරි. එහෙමත් පුළුවන්. කෙනෙක් ආසයි නම් බන්ධන ඉලෙක්ට්‍රෝන යුගලක් නිරූපණය කරන්න රේඛාවක් ගහනවා. මේ කපල් එක නිරූපණය කරන්න එක රේඛාවක් ගහනවා. මේ කපල් එක නිරූපණය කරන්න තව රේඛාවක් ගහනවා. මේ කපල් එක නිරූපණය කරන්න තව රේඛාවක් ගහනවා. එතකොට සර් මේ බන්ධන හදපු නැති දෙන්න පැත්තකින් තියෙනවා. මේක නමක් නැද්ද? තියෙනවා. ඕකට කියනවා ලුයිස් ව්‍යුහය. තිත් නැහැ. මේක ලුයිස් තිත් ව්‍යුහය, මේක තිත් කතිර සටහන, මේකට අපි ලුයිස් ව්‍යුහය කියලා කියනවා. එතකොට සර් මේ දෙන්නට නමක් නැද්ද? ඒක තමයි මම කලින් කිව්වේ. බන්ධන වලට සහභාගී නොවන අවසාන කවචයේ ඉන්න මේ ඉලෙක්ට්‍රෝන යුගලට අපි කියනවා මොකක් කියලාද කියන්නේ? එක සර ඉලෙක්ට්‍රෝන. එක සර ඉලෙක්ට්‍රෝන. තේරුණානේ? ඒතර එක සර ඉලෙක්ට්‍රෝන යුගල් එකයි. යුගල් එකයි. ඉලෙක්ට්‍රෝන දෙකයි යුගල් එකයි. හරිනේ වැඩේ. ඔච්චරයිනේ. දැන් අයනික බන්ධනත් පුළුවන්. ඒ කියන්නේ නිකන් පාඩම පටන් ගන්නකොට අපි කියේ මොකද්ද මේ ඔයාලට කියලා දුන්නා මෙහෙම කතාවක්. මොකද්ද? ඇයි බන්ධන හදන්නේ? සුපිරිවර තේරුණානේ වැඩි. බන්ධන හදන්න හේතුව දන්නවා. ඊට පස්සේ මම කතා කරා අයනික බන්ධන ගැන. කොහොමද අයනික බන්ධන හැදෙන්නේ කියලා දුන්නා සුපිරිවටම. ඊළඟට මම ඔයාලට කියලා දුන්නා සහසන්නුජ බන්ධන ගැන. ඊළඟට කියලා දුන්නා මෙන්න මේ තිත් කතර සටහන ආදී කතන්දර. තව එක මාතෘකාවක් කියලා දෙන්න තියෙන්නේ. මේ කෙටියෙන් ළමයි හරි ඒ කියන්නේ ඉගෙනගෙන පාඩම් කරලා තියෙන ළමයින්ට මොකුත් දන්නේ කියලා හිතලා පොඩි සපෝට් එකක් දෙනවා පාඩම් කරපුවා මතක් වෙන්න. දැන් අපි තියරි එකක් උගන්වුවා නම් මෙහෙම නෙවෙයි. එතකොට ආයේ නිකන් මුල ඉඳලා පරමාණුවේ ඉඳලා හැඩ කර අර ආවර්තිතව ගුවාය ගෙනල්ලා මතක් කර ඒක දීර්ඝ පැහැදිලි කිරීමක්. හොඳේ. මේ යන්නේ ඒක නෙවෙයි. පොඩි රිවිෂන් එකක් යනවා. දන්න දේ අමතකයි කියලා හිතලා මතක් කරගෙන යනවා. තියෙන ගැටලු निराකරණය කරමින්. සාමාන්‍යයෙන් සහසන්නුජ බන්ධන හදන සංයෝගත් දැලිස් හදනවා. අයනික බන්ධන හදන සංයෝගත් දැලිස් හදනවා. අපි සහසන්නුජ නිශ්ශබ්ද වුණා නම් හොඳයි මයික් ටික අපි ඕෆ් කරගන්නකම්. හරි. සහ සංයුජ බන්ධන හදන සංයෝග සාමාන්‍යයෙන් දැලිස් ව්‍යුහ හදන්නේ නැහැ. හැබැයි ඔය කාබන් වල තියෙනවා සුවිශේෂී බහුරූපී ආකාර දෙක. ඒ තමයි ළමයි මිනිරන් සහ දියමන්ති. එතකොට මම අයනික දැලිස කියලා දෙන්නම් චුට්ටක් ඒත් එක්ක මේකත් බලාගෙන යන්න. හරි ඔකහන්නේ වැඩේ. හරි. එතකොට මේ මිනිරන් හැදිලා තියෙන්නේ කාබන් වලින්මයි. දියමන්ති හැදිලා තියෙන්නේ කාබන් වලින්මයි. දැන් ළමයෙකුට ප්‍රශ්නයක් එනවා. සර් ඉතින් ඒ ಜಾති දෙකක්නේ. මිනිරන් කළු පාටයි ලිස්සනවා, දියමන්ති වටිනවා, පට්ට හයියයි අවර්ණයි.
දෙකම කාබන් වලින් හැදිලා නම් ඇයි මේ දෙක වෙනස් වෙලා තියෙන්නේ? නිකන් ඔය වගේ පොඩි ප්‍රශ්න එනවා අපේ ළමයින්ට. ඇයි දන්නවද? මිනිරණුයි දියමන්ති දෙකම කාබන් වලින් හැදුනට මුන් දෙන්නගේ සහසන්විත දැලිසේ ව්‍යුහය වෙනස්. ඒ හින්දා දෙන්නගේ භෞතික ලක්ෂණ වෙනස් වෙනවා. ළමයි මිනිරන් වල කාබන් පරමාණු ටික මෙන්න මෙහෙම ඉන්නේ. හොඳේ. නිකන් මේ අපි හිතමු ෂඩාශ්‍රයක් කියලා. මෙන්න මෙහෙම සෙට් වෙලා තියෙන්නේ. හොඳේ. හරි. එතකොට ඒත් එක්ක අපි තව ටිකක් මේක දැලිස පුළුල් කරගමු. මම ගොඩාක් මේක යන්නේ පෙළ පොතේ තියෙනවා දන්නවනේ වැඩි. හරි. ඔහොම තියෙනවා. ඊට පස්සේ ඒකට සමාන්තරගතව ඊළඟ ලේයර් එක තියෙන්නේ එක ඇටොම් එකක්. එක පරමාණුවක්. එක කාබන් පරමාණුවක් මෙහෙම පැනලා. හොඳේ. මෙහෙම තියෙන්නේ. හරි. මෙහෙම තියෙන අන්න. මෙන්න බලන්නේ නැහැටි. දැකනේ නැහැටි. ඔහොම තියෙන ඊළඟ සෙට් එක මෙහෙම යනවා. මේ බලන්නේ නැහැටි. අන්න බලන්න. ඔන්න මිනිරන් දැලිස. ඒතර මිනිරන් දැලිසේ මම මේ බෝල කරලා තියෙන මේ පේනව නේද නිකන් මේ බෙටි වගේ තියෙන මේ කාබන් පරමාණු. හොඳේ. මෙන්න මේ කාබන් පරමාණු ෂඩාශ්‍රාකාරව මෙහෙම බැඳිලා තියෙනවා. මේ එක ලේයර් එකක්. මේ අනිත් ලේයර් එක. ලේයර් දෙකේ මේ මුල්ලට මේ මුල්ල නෙවෙයි මේ සෙට් වෙන්නේ. එක ඇටම් එකක් මෙහෙට පැනලා එහෙම ලේයර් එක shift වෙලා තියෙන්නේ. ඒක තමයි මිනිරන් දැලිසේ තියෙන විශේෂත්වය. මේක සහසන්විත දැලිසක්. හරි. ඉතින් මෙන්න මේ දැලිසේ ස්වභාවයේ හින්දා තමයි ළමයි මිනිරන් කළු පාට ලිස්සන. දැන් ඔයාලෙන් ඇහුවොත් එහෙම මම නිකන් මේ ඇයි ඔය මිනිරන් පතල් වලින් ගන්න මිනිරන් වලින් මොකද කරන්න කියලා අහපුවාම ළමයි කියන ලොකුම උත්තරේ තමයි සර් පැන්සල් හදනවා කියලා. දැන් නිකන් හිතන්න ඔය බෝගල පතලට එහෙම ගියපුවාම ඒක ඇතුලේ මිනිස්සු මාස ගණන් උමං හදාගෙන හාරහාර ඒක ඇතුලේ අර දෝනාස්සේ ගමන් කරමින් කෝච්චි හිටන් තියෙන ඇතුලේ මිනිරන් අදින්න පොඩි ඩකු කෝච්චි ඒ වගේ මිනිරන් ඇදලා මේ පොළොව යට මාස ගණන් බැහැගෙන හාරහාර මිනිරන් ගන්නෙ ඔයාලට ওই පැන්සල හදන්න නෙවෙයිනේ ළමයි. ඒකේ මොන හරි මාර කර්මාන්තයක් කරනවා ඇතිනේ. මොකද්ද? රත වාහන කියන්නේ ලෝකේ ඔයාලා දන්නවා කාර්මික විප්ලවයේ සිද්ධ වීමත් සමග හැම දෙයක්ම යන්ත්‍ර සූත්‍ර වලින් කරන්න පෙළඹුණානේ. එහෙම කරනකොට තිබ්බ ප්‍රධානතම ගැටලුවක් තමයි ඝර්ෂණයේ හින්දා යන්ත්‍ර කොටස් රත් වෙලා ඇද වෙලා ගෙවෙනවා. දැතිරෝද, දන්වැල්, වාහනවල එන්ජින් මේවා ඔක්කොම ගෙවිලා නිකන් කර වෙලා යනවා. ඉතින් මෙන්න මේක නැති කරන්න හරි තියෙන හොඳම දේ තමයි අපි ග්‍රීස් ගානවා ඊළඟට ගත්තාම ලුබ්‍රිකන් ඔයිල් දානවා. ඉතින් මෙන්න මේ වගේ ලිහිසි තෙල් ද්‍රව්‍ය දානවා. මෙන්න මේ ලිහිසි තෙල් හදන ප්‍රධානතම ද්‍රව්‍ය තමයි මේ ශ්‍රී ලංකාවේ තියෙන මිනිරන්. හැබැයි අද ඔයාලා දන්නවා ඇති මං හිතන්නේ ඔය මේ නැනෝ ටෙක්නොලොජි වලදී හදනවා විශේෂ ලේයර් එකක් නැනෝ සර්ෆස් එක. මෙන්න මේ නැනෝ සර්ෆස් හදන්න ලෝකේ විවිධ රටවල් වල තියෙන මිනිරන් වර්ග අතරින් වැඩිම ඉල්ලුමක් ලැබෙන්නේ ලංකාවේ තියෙන මිනිරන් වලට. විශේෂයෙන්ම ඉලෙක්ට්‍රොනික විද්‍යාව සහ නැනෝ තාක්ෂණය දියුණු වීගෙන යනකොට මම හිතන්නේ මේක තවදුරටත් ලංකාවට ලොකු ආර්ථික වටිනාකමක් ලැබෙයි මේ මිනිරන් වලට. හරි. අපි මේ කතාව එතනින් නතර කරමු. ඊට පස්සේ දියමන්ති ඊට වඩා හාත්පසින්ම වෙනස්. මොස් ස්කේල් එකට අනුව මොස් පරිමාණයට අනුව දෘಢතා අංකය 10 හිමි වෙන මේ ලෝකේ තියෙන හයියම ද්‍රව්‍ය තමයි දියමන්ති. හේතුව දන්නවද? දියමන්ති වල කාබන් පරමාණු සෙට් එක තියෙන්නේ මෙන්න මෙහෙම චතුස්තලීයව. මේ බලන්න. දියමන්ති වල කාබන් පරමාණු ටිකේ ඉන්නේ මෙන්න මේ ආකාරයට චතුස්තලීයව මේ. දැක්ක නේද? ඔන්න ඔය විදිහට. දැන්වත් පිළිගන්නවද දෙකම හැදිලා තියෙන්නේ කාබන් වලින් උනාට ඒ දෙකේ දැලිසේ සහසන්විත දැලිසේ පරමාණු ටික ඉන්න විදිහ වෙනස් කියලා.
මෙන්න මේ විදිහ වෙනස් හින්දා තමයි ළමයි මෙන්න මේ දැලිස් දෙක මේ ආකාරයට දෙආකාර වෙලා තියෙන්නේ. හරි. ඊළඟට ඔයාලා මගෙන් ඉල්ලව්වේ එක දරුවෙක් ඉල්ලව්වේ අයනික දැලිස. ඒ උනාට සර් කියලා දුන්නේ සාසන්විත දැලිසනේ. අයනික දැලිස දන්නේ නැද්ද? දන්නේ නැහැ නේද? ඒකනේ වැඩි. සෝඩියම් ක්ලෝරයිඩ්. දැන් සෝඩියම් ක්ලෝරයිඩ් අයනික දැලිසේ පොඩි වෙනසක් තියෙනවා. දැන් මේක හැදෙන්නේ ළමයි සෝඩියම් ධන ආයනයයි Cl ඍණ ආයනයයි එකතු වෙලානේ. මේ දෙන්න සෙට් වෙලා හැදුනට ඒ දෙන්න එහෙම තනියම නැහැ. ඒ දෙන්න තනියම නැහැ. සෝඩියම් ධනට Cl ඍණ 6ක්. Cl ඍණ 6ක් සෙට් වෙනවා මෙහෙම. මේ Cl ඍණ 6ක් සෙට් වෙනවා. දැක්කද නැහැටි. එතකොට මේ දැලිස හැදෙනකොට එක සෝඩියම් ධන අයනයකට Cl ඍණ ආයන 6ක් සෙට් වෙනවා. ඒ වගේ Cl ඍණ ආයනයකට සෝඩියම් ධන ආයන 6ක් සෙට් වෙනවා. ඔන්නේ නැහැටි. මෙතන ක්ලෝරීන්ට සෝඩියම් ධන. සෝඩියම් ධනට Cl ඍණ. Cl ඍණට සෝඩියම් ධන. මේ බලන්නේ නැහැ නෙමෙයි. දැක්ක නේද? මෙහෙම. ඔන්න දැලිස හැදෙනවා. ඉතින් මේක මෙතනින් නතර වෙන්නේ නැහැ ළමයි. මෙහෙම මේ මං දැක්ක එක ගණකයක් වගේ එනවා. ඔය වගේ ඒවා දහස් ගාණක් එකට බැඳිලා යෝධ දැලිසක් හැදෙනවා. ඕකට අපි කියනවා අයනික දැලිස. මොකද්ද කියන්නේ? අයනික දැලිස. ඔතනදීම මම තව පොඩි දෙයක් කියන යන්නම්. ප්‍රශ්න අහුවහම තියෙන ප්‍රශ්නේ ඕක තමයි ළමයි. එක පොටක් අවුුණාම ඒක නිකන් යනවා එක දිගට. හරි. දැන් සාමාන්‍යයෙන් අපි ජලය ගත්තාම මේ බීකරයකට අපි හිතමුකෝ මෙහෙම ජලය තියෙනවා කියලා. ජලයේ තියෙන්නේ ජලාණුනේ. එතකොට ජලාණු තියෙනවා H2O එක්කෙනයි H2O දෙන්නයි H2O තුන් දෙනයි ඔය විදිහට මේ ජල අණු තියෙනවා. මේවට කියනවා මොලිකියුල්ස් ජල අණු. දැන් මේ වායු ගෝලය ගත්තාම ඔක්සිජන් අණු මෙහෙම මේ ඔක්සිජන් තියෙනවා. හයිඩ්‍රජන් තියෙනවා. ඔය විදිහට මේ විදිහට අණු තියෙනවා. හරි. ඔක්සිජන් අණු තියෙනවා. ඔය විදිහට අණු තියෙනවා. පැහැදිලිනේ. ඒතර මේවා මොලිකියුල්ස්. හරි. නමුත් කවදාවත් ළමයි ලුණු කැටයක මේ තියෙන ලුණු කැටයක් කියලා හිතන්න පුත්තලම ලුණු ලේවායෙන් ගෙන ආපු ලුණු කැටයක්. හොඳේ. හරි. මේ ලුණු කැටයක කවදාවත් සෝඩියම් ක්ලෝරයිඩ් අණු නැහැ. ඒ කියන්නේ ලුණු කැටයේ තුල සෝඩියම් ක්ලෝරයිඩ් කැලි නැහැ. ජලය නම් H2O අණු තියෙනවා. වායු ගෝල ඔක්සිජන් තියෙනවා. හැබැයි ලුණු කැටයේ කවදාවත් සෝඩියම් ක්ලෝරයිඩ් කියන අණු නැහැ. එනස මොකද්ද? මේ තියෙන ලුණු කැටේ. ලුණු කැටයක තියෙන්නේ සෝඩියම් ධනායන Cl ඍණායන එකට බැඳිලා හැදුණු යෝධ දැලිසක්. එහෙනම් ලුණු කැටයක තියෙන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් අණු මොලිකියුල්ස් නෙවෙයි සෝඩියම් සහ ක්ලෝරින් එකට බැඳිලා හැදුණු යෝධ දැලිසක් තියෙන්නේ. මෙන්න මේ දැලිසේ තියෙන සෝඩියම් පරමාණු ගාන මම ගණන් කරනවා. මේ දැලිසේ තියෙන ක්ලෝරින් පරමාණු ගාන මම ගණන් කරනවා. මේ දැලිසේ තියෙන සෝඩියම් පරමාණු ගානයි ක්ලෝරින් පරමාණු ගානයි ඔක්කොම ගණන් කරනවා. ඒ කියන්නේ මට වෙන වැඩක් නැත්තම් මම ඒක කරනවා. වෙන අය ගණන් කරපෙන්න මම දැන් ගණන් කරන්න යන්නේ නැහැ. එතකොට කොහොම හරි ගණන් කරලා එනකොට සෝඩියම් පරමාණු තියෙනවා ළමයි 1000ක් තිබ්බ කියලා නිකන් මම හිතලා ගන්නවා 1000ක් තිබ්බනම් දන්නවද? ක්ලෝරින් පරමාණු 1000ක්ම තියෙනවා. ඒ කියන්නේ තියෙන සෝඩියම් ගාන තියෙන ක්ලෝරින් ගානට සමානයි. තියෙන සෝඩියම් ගාන තියෙන ක්ලෝරින් ගාන සමානයි. තේරුණානේ? දැන් මෙන්න මේ සෝඩියම් සහ ක්ලෝරින් අතර සරලතම අනුපාතය 1000ට 1000 නම් අනුපාතය මම ලියනවා 1:1යි. 1000ට 1000යි නම් 1:1යි.
මෙන්න මේ සරලතම අනුපාතේ නිරූපණය කරමින් ලියනවා මම සූත්‍රයක් 18000යි එකට එකයි සෝඩියම් එකට ක්ලෝරින් 1යි නිරූපණය කරමින් මම ලියනවා සූත්‍රය ලුණු කැටයක තියෙන සෝඩියම් සහ ක්ලෝරින් අතර සරලතම අනුපාතය නිරූපණය කරමින් ලියන ලද මේ සූත්‍රයට කියනවා ආනුභවික සූත්‍රය. එතකොට මේ ජලයේ තියෙන්නේ අණුක සූත්‍ර. මේවා අණුක සූත්‍ර. ඇයි H2O අණු ඉන්නවා. එතකොට ඒක අණුක සූත්‍ර. මේ තියෙන්නේ අණුවක සූත්‍රය නෙවෙයි. මූලද්‍රව්‍ය පරමාණු අතර සරලතම අනුපාතය නිරූපණය කරමින් ලියන ලබන සූත්‍ර. මේවට අපි කියනවා ආනුභවික සූත්‍ර. හරි නේද වැඩි? දැන් මේ intermolecules bond ඒ කියන්නේ අන්තර් අණුක බන්ධන කියන එක මේකත් සුපිරි බන්ධන જાතියක් ළමයි. ඒක සහසන්විජ බන්ධන වලම පොඩි දිගුවක් වගේ තමයි අපි අන්තර් අණුක බන්ධන කතා කරන්නේ. දැන් උදාහරණයක් ඔයාලා දන්නවා ආවර්තිතාවකෝ ඉගෙන ගන්නකොට මේ 10 ශ්‍රේණියේදී ඔයාලා ඉගෙනගෙන තියෙන දෙයක් තමයි විද්‍යුත් ඍණතාවය. දැන් සමහර අයට ප්‍රශ්නයක් තියෙනවා මොකක්ද සර් මේ විද්‍යුත් ඍණතාවයේ ඉලෙක්ට්‍රොනෙගටිවිටි කියලා කියන්නේ. හරි. අහගන්නකො. ලීනස් පෝලින් කියන විද්‍යාඥයා එයාගේ පෝලින් පරිමාණයට අනුව මොකක්දෝ ඉලක්කම් වගේක් දීලා තියෙනවා. අපි මෙහෙම හිතමුකෝ. හයිඩ්‍රජන්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලුවරින්, නියෝන්. දැන් අපි විද්‍යුත් ඍණතා අගයන් ලියනවා මේකේ. මේ හිතන්න එපා මොකුත් දැන් ඔයාලා දන්නේ නැහැ කියලා හිතාන මේක අහගන්න හොඳට. 2.1 1.0යි 1.5යි 2.5යි 3.5යි 3.5යි 4.0යි මෙයාලට නැහැ. අර හීලියම් නියෝන් ආගන්ලට ඒක දෙන්නේ නැහැ. මොකද යාලා කොහෙටවත් නැති කට්ටියක් නේ බන්ධන හදන්නෙත් නැහැ. ඉතින් ওই රසායනික ප්‍රතික්‍රියාවකට දායක වෙන්නෙත් නැහැ. ඒ නිසා රසායන විද්‍යාව ඉතින් මෙයාලව අපිට එච්චර හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ කට්ටියගේ මෙන්න මෙහෙම ඉලක්කම් වගේක් තියෙනවා. මොකක්ද සර් ඔය ඉලක්කමෙන් කියන්නේ? ඔන්න දරුවෙකුට එන ප්‍රශ්නේ. මම මෙහෙම හිතන්න. මම ගන්නම් අපේ හොඳම ජනප්‍රියම උදාහරණයක් හයිඩ්‍රජන් ෆ්ලෝරයිඩ් HF හයිඩ්‍රජන් ෆ්ලෝරයිඩ් කොහොමද මේක හැදිලා තියෙන්නේ? හයිඩ්‍රජන් ඉන්නවා, ෆ්ලෝරීන් ඉන්නවා. ෆ්ලෝරීන් කියන්නේ ආවර්තිතාවකයේ 7 වෙනි කාණ්ඩේ. එයාගේ අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 7යි. හයිඩ්‍රජන්ට ඉලෙක්ට්‍රෝන 1යි. දැන් දෙන්න පොඩි හවුල් givisumකට එනවා. හයිඩ්‍රජන් කියනවා මගෙන් එකක් ඔයාට, ෆ්ලෝරීනුත් මගෙනුත් එකක් ඔයාට කියලා දෙන්න. ඉතින් පොඩි දන්නේ නැද්ද? පොඩි හවුලක් දානවා මෙතන. දාලා මේ හයිඩ්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝනේ, මේ ෆ්ලෝරින්ගේ ඉලෙක්ට්‍රෝනේ, මේවා එකසර ඉලෙක්ට්‍රෝන යුගල් ওই විදිහට තියෙනවා. දැන් මේ කපල් එක තමයි අර හවුලේ ඉන්න කපල් එක. ඒ කියන්නේ පොඩි හවුලක ඉන්න ගතියක් තියෙනවා නේ මුන් දෙන්නගේ. එතකොට ළමයි දැන් ඇත්තටම මේ දෙන්න කාටද අයිති? දැන් මේක හවුලේනේ ඉන්නේ. හරි. අර කලින් මම කිව්වේ ගෙදර අයියටයි නංගිටයි දෙන්නටම එකම ලැප්ටොප් එක ගෙනල්ලා දුන්නාම වෙන වැඩේ. අයියා ඒක අදිනවා මෙහෙ දීපිය ඕක මගේ. මටයි ගෙනල්ලා දුන්නේ. නංගි කියනවා නෑ නෑ මටයිද කියලා. ඒකී අදිනවා මේ පැත්තට, අරු අදිනවා මේ පැත්තට. අන්තිමේට අරකේ කෑලි දෙක පළු දෙක දෙපැත්තට වෙන් වෙනවා. ඒ වගේ සිද්ධියක් තමයි මෙතනක් තියෙන්නේ ළමයි. හරි. ඒ කියන්නේ දැන් මේ කපල් එක දෙන්න එකතු වෙලා හදාගත්තට මේ ඉලෙක්ට්‍රෝන යුගල ෆ්ලෝරීන් කියනවා මෙහෙ වර තොපි දෙන්න මටයි අයිති වගේ නිකන් අදහසක් දීලා මේ ඉලෙක්ට්‍රෝන යුගල මෙහෙට අදිනවා. හරිද? හයිඩ්‍රජන් කියනවා නෑ නෑ මටයි අයිති මෙහෙ එන්න ඕනේ කියලා අදිනවා. අන්න ඒ විදිහට සහසන්නුජ බන්ධනයක බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල
යම් කෙනෙකුගේ පැත්තට ඇද ගැනීමට ඇති හැකියාවට කියනවා විද්‍යුත් ඍණතාවය. කවුද ගණනය කරේ? ලිනස් පෝලින්. ඒක අපි ඉදිරිපත් කරපු මේ අංක වලට කියනවා පෝලින් පරිමාණය. මොකද්ද මේ තියෙන්නේ? සහසන්නුජ බන්ධනයක හොඳට ගන්න. සහසන්නුජ බන්ධනයක බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල. ඔළුවෙන් හිතන්න. සහසන්නුජ බන්ධනයක බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල තමා දෙසට ඇද ගැනීමට ඇති හැකියාවට තමයි කියන්නේ විද්‍යුත් ඍණතාවය. එතකොට මේ ලිනස් පෝලින් එක එක මූලද්‍රව්‍යවල තියෙන ඒ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල තමා වෙතට ඇද ගැනීමට ඇති හැකියාව පෝලින් පරිමාණයට අනුව මේ වගේ ඉලක්කම් වලින් ඉදිරිපත් කරා. දන්නවද? හයිඩ්‍රජන්ගේ මෙහි වර කියලා ඇද ගැනීමේ හැකියාව පෝලින් පරිමාණයට අනුව 2.1යි. ෆ්ලෝරීන්ගේ මෙහි වර කියලා ඇද ගැනීමේ හැකියාව 4.0යි. දැන් මොකද වෙන්නේ? හයිඩ්‍රජන්ගේ හැකියාව 2.1යි කියලා කියනවා ලිනස් පෝලින්. ෆ්ලෝරීන්ගේ හැකියාව 4.0යි කියලා කියනවා. දැන් කාගේද හැකියාව වැඩි? හැකියාව වැඩි කාගේද? ෆ්ලෝරීන්ට. ෆ්ලෝරීන්ගේ හැකියාව වැඩි කාට අනුවද? ලිනස් පෝලින්ට අනුව. හැකියාව වැඩි. ඒ කියන්නේ මුන් දෙන්න දෙපැත්තට අදිනකොට ෆ්ලෝරීන්ගේ පැත්තට වැඩිපුර ඇදිලා එනවා. එහෙනම් තේරුම් ගන්න. මෙන්න හයිඩ්‍රජන් ඉන්නවා, මෙන්න ෆ්ලෝරීන් ඉන්නවා. ෆ්ලෝරීන්ගේ හැකියාව වැඩි හින්දා මෙන්න මේ ඉලෙක්ට්‍රෝන කපල් එක ෆ්ලෝරීන්ගේ පැත්තට බර වෙනවා. ඒතර ඉලෙක්ට්‍රෝන ක්ලවුඩ් එක අපි කියන ඉලෙක්ට්‍රෝන වලාව. ඉලෙක්ට්‍රෝන වලාව මේ විදිහට පොඩි අසමමිතික ගතියක් පෙන්වුම් කරනවා. ඉලෙක්ට්‍රෝන වලාව මේ විදිහට පොඩි අසමමිතික ගතියක් පෙන්වුම් කරනවා මේ. දැක්ක නේද? ෆ්ලෝරීන්ගේ පැත්තට වැඩි වාසියක් තුනා. ඒ පැත්තට තල්ලු වුණා. මෙන්න මේ විදිහට සහසන්නුජ බන්ධනයක බන්ධන ඉලෙක්ට්‍රෝන වලාව අසමමිතික වෙනවට අපි කියනවා ද්‍රවීයතාවය. මොකද්ද කියන්නේ? ද්‍රවීයතාවය. ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයිනේ. ඒතර ඉලෙක්ට්‍රෝන වලාවේ වැඩි පිරිසක් ෆ්ලෝරීන්ගේ පැත්තට තල්ලු වෙලා ගියාම ෆ්ලෝරීන්ට ලැබෙනවා චූටි ඍණාරෝපණයක්. අපි ඒකට කියනවා ඩෙල්ටා ඍණ. හයිඩ්‍රජන් ලැබෙනවා චූටි ධන ආරෝපණයක්. අපි ඒකට කියනවා ඩෙල්ටා ධන. ඇයි සර් මොකද්ද මේ දැම්මේ? මොකද්ද මේ ලියපු අකුර? මේක නිකන් අට ලියාගෙන ඇවිල්ලා මගින් නතර කරන්න. ඒතර අපි ඒකට කියනවා ඩෙල්ටා. කොවිඩ් එහෙම නෙවෙයි මේක ඩෙල්ටා. මේ අපිට හම් වෙන අකුර ඩෙල්ටා. හරි? අට ලියාගෙන ඇවිල්ලා මගින් නතර කරන්න ඩෙල්ටා. ඩෙල්ටා කියන්නේ මොකද්ද සර්? චූටි කියන අදහස. චූටි. මොකක් හරි දෙයකට ඔයාලා කවදාද ආයේ චූටි කියනවා නම් කාට හරි ඩෙල්ටා කිව්වනම් ඒත් හරි. ඩෙල්ටා චූටි. හරි. එතකොට ඉලෙක්ට්‍රෝන වලාව ෆ්ලෝරීන්ගේ පැත්තට තල්ලු වෙලා යනකොට ෆ්ලෝරීන්ගේ පැත්තේ ඍණ ගතිය වැඩි වෙනවා. මහා ගොඩක් නෙමෙයි චූට්ටක්. අන්නේ චූට්ටක් ඍණ ගතිය වැඩි වෙනකොට අපි ඒකට කියනවා චූටි ඍණ ආරෝපණයක්. හෙවත් ඒකට අපි කියනවා ඩෙල්ටා ඍණ. මොකද්ද කියන්නේ? ඩෙල්ටා ඍණ. ඊට පස්සේ ඉලෙක්ට්‍රෝන එහෙට තල්ලු වෙලා යනකොට මේ පැත්තේ ඍණ ගතිය අඩු වෙනවා. අඩු වෙනකොට මේ පැත්තෙන් ලැබෙනවා චූටි ධන ආරෝපණයක්. ඒකට කියනවා ඩෙල්ටා ධන. මෙන්න මේ ආකාරයට අණුවේ දෙකලවර කුඩා ඍණ හා කුඩා ධන ලෙස ආරෝපණය වෙනවා නම් ඒකට කියන නම තමයි අපි පොලැරිටි එක. එහෙම නැත්නම් ද්‍රවීයතාවය. පොලැරිටි එක එහෙම නැත්නම් මොකක් කියලාද කියන්නේ? ද්‍රවීයතාවය කියලා කියනවා. තේරුණා නේද ළමයි අදහස? සුපිරිවට පැහැදිලි නේද මේක? දැන් ඕක අපිට ඕන වෙනවා අන්තර්රණුක බන්ධන ඉගෙන ගන්න. දැන් හිතන්න භාජනයක ජලය තියෙනවා. ඔය බෝතල් වල තියෙනව නැටි වතුර ජලය තියෙනවා. හරි? මම H2O වල තියෙන එකනේ අපේ සිලබස් එකේ තියෙන්නේ. වෙන ඒවා වැඩක් නැහැ. තියෙන එක ඉගෙන ගන්න එපා. තියෙන එක පුළුවන් වෙන්න බෑ. අනිත් ඒවා තේරුම් ගන්න. හරි. මෙන්න ඔක්සිජන්ට සෙට් වෙලා තියෙනවා හයිඩ්‍රජන්ලා දෙන්නේ. මෙතන තියෙන ළමයි සහසන්විජ බන්ධනය. ඔක්සිජන් ආවර්තිතාවගේ 6 වෙනි කාණ්ඩේ. ඒතර ඔක්සිජන්ගේ අවසාන කවචේ
ඉලෙක්ට්‍රෝන 6ක් ඉන්නවා. ඔක්සිජන් ආවර්තිතාවකගේ 6 වෙනි කාණ්ඩේ අවසාන කවච ඉලෙක්ට්‍රෝන 6ක් ඉන්නවා. තව දෙකක් මදි 8 හදා ගන්නට. මදි 6ක් නේද අපි? හරි නේද වැඩි? මෙහෙම ගමු බැලන්ස් කරලා ගමුකෝ අපි. 1 2 3 4 5යි 6යි 6ක් ඉන්නවා. දෙකක් මදි. මදි දෙක දෙන්න හයිඩ්‍රජන්ලා දෙන්නෙක් ඇවිල්ලා ඉන්නවා. මෙන්න එක හයිඩ්‍රජන් කෙනෙක් දෙනවා මගෙන් එකක් ඔයාට. මේ තව එක්කෙනෙක් ඇවිල්ලා එයා දෙනවා මගෙනුත් එකක් ඔයාට. හයිඩ්‍රජන්ගේ දෙක හරි. මගේ ඇඟිල්ල යන විදිය බලන්න. හයිඩ්‍රජන්ගේ දෙක හරි. ඔක්සිජන්ගේ 8 හරි. එතකොට මෙන්න මේ කපල් එක නිරූපණය කරන්න එක රේඛාවයි. මේ කපල් එක නිරූපණය කරන්න තව රේඛාවයි. එක සර ජෝඩුව අපි මෙහෙම දානවා. හරිනේ වැඩි. එතකොට ජලාණුව කියලා කියන්නේ ඇත්තටම සහසන්නිජ බන්ධනයක්. දැන් මෙන්න එක ජලාණුවක් ඉන්නවා. ඔක්සිජන් ඉන්නවා. මෙන්න මේ ආකාරයට ඉන්නවා. හරිනේ වැඩි. මේ එක ජලාණුවක්. මේ තියෙන්නේ තව ජලාණුවක්. හරි. හොඳට තේරුම් ගන්න වැඩි. දැන් ළමයි ඔයාලට මං හිතන්නේ මේක හොඳටම පැහැදිලි මෙන්න මේ කියපු කාරණාව. මම මේක ටිකක් තඩි කරලා අඳින්නම්. ඔක්සිජන් ඉන්නවා. හයිඩ්‍රජන්ලා දෙන්න ඉන්නවා මෙහෙම. මෙතන ඉන්නවා. දැන් මෙන්න මේ ඉලෙක්ට්‍රෝන යුගල කාගේ පැත්තට ඇදෙයිද? හයිඩ්‍රජන් කියනවා මෙහෙ වර කියලා උගේ පැත්තට ගන්නවා. මෙහෙ වර කියලා ගන්නවා. ඔක්සිජන් උගේ පැත්තට ගන්නවා මෙහෙ වර කියලා. ඒ ඇද ගැනීමට ඇති හැකියාවට කියවුවා විද්‍යුත් ඍණතාවය. ඔක්සිජන්ගේ විද්‍යුත් ඍණතාවය 3.5යි. හයිඩ්‍රජන්ගේ විද්‍යුත් ඍණතාවය 2.1යි. හයිඩ්‍රජන්ගේ විද්‍යුත් ඍණතාවය 2.1යි. ඔක්සිජන්ගේ විද්‍යුත් ඍණතාවය 3.5යි. මට නිකන් ඔයාලා මතක් කරන්න කවුරු ජය ගයිද? දැන් හැමෝටම මම හිතන උත්තරෙම ඇවිල්ලා පේනවා. කවුද ජය ගන්නෙ? ඔක්සිජන්. ඔක්සිජන් ජය ගන්නවා. ඉලෙක්ට්‍රෝන යුගල ඔක්සිජන්ගේ පැත්තට ඇදෙනවා. ඉලෙක්ට්‍රෝන යුගල ඔක්සිජන්ගේ පැත්තට ඇදෙනවා. ඇයි ඔක්සිජන්ගේ විද්‍යුත් ඍණතාවය වැඩි? වැඩි එක්කෙනාගේ පැත්තට තල්ලු වෙලා යනවා මෙහෙම. ඒ නිසා ඔක්සිජන්ගේ පැත්තට ඇදිලා එන හින්දා ඔක්සිජන්ට ලැබෙනවා චූටි ඍණ ආරෝපණයක් ඩෙල්ටා ඍණ. දැන් කෙනෙක් මහා මෝඩ තර්කයක් ගේනවා. මට මැවෙනවා ඒ තර්කේ. සර් ඉතින් හයිඩ්‍රජන්ලා දෙන්නෙක් ඉන්නවනේ 2.1යි 2.1යි 4.2යිනේ. එතකොට හයිඩ්‍රජන්ගේ බලය වැඩි වෙන්නේ නැද්ද? දෙන්නම එකතු වෙලා නෙවෙයිනේ බන්ධනය හදාගෙන ඉන්නේ. එක හයිඩ්‍රජන් කෙනෙක් එක්කෙනෙක් එක්ක තව එක්කෙනෙක් එක්ක දෙන්න දෙපැත්තේ. දෙන්න එකම තැන හිටියොත් ඔන්න මොන හරි කර කියා ගන්න පුළුවන්. දෙන්න දෙපැත්තේ ඉන්න හින්දා දෙන්නට වෙන වෙනම හිතන්න. දෙකම එකතු කරලා එකවර හිතන්න යන්න එපා. හරිනේ ඕකේ. දැන් හරි වැඩේ හරි ඈ රයිට් මං හිතන්නේ මෙතන හරි. දැන් එතකොට ඔක්සිජන්ගේ පැත්තට ඉලෙක්ට්‍රෝන තල්ලු වෙනවා. තල්ලු වෙනකොට ඔක්සිජන්ට ලැබෙනවා ඩෙල්ටා ඍණ, හයිඩ්‍රජන්ට ලැබෙනවා ඩෙල්ටා ධන, මේ හයිඩ්‍රජන්ටත් ලැබෙනවා ඩෙල්ටා ධන. හරිනේ. ඒ කියන්නේ ජලය ද්‍රවීය සහසන්නිට සංයෝගයක්. ඇයි ජල අණුවේ දෙකලවර කුඩා ඍණ හා කුඩා ධන ලෙස ආරෝපණය වෙලා තියෙන්නේ. ඒ නිසා ජලාණුවේ දෙකලවර තියෙනවා චූටි ඍණ සහ චූටි ධන ආරෝපණ. ඒ නිසා අපි කියනවා ජලාණුව ද්‍රවීයයි. හැබැයි තියෙන්නේ සහසන්නිජ බන්ධන. ඒ නිසා අපි කියනවා ජලය යනු ද්‍රවීය සහසන්නිජ සංයෝගයකි. ද්‍රවීය සහසන්නිජ සංයෝගය. ඒ නිසා මෙතන මෙහෙම ඇදිලා යන හින්දා මෙතන ලැබෙනවා චූටි ඍණ ආරෝපණයක් අපි කියනවා ඩෙල්ටා ඍණ. මෙතන ලැබෙනවා චූටි ධන ආරෝපණයක් ඩෙල්ටා ධන. මෙතනට ලැබෙනවා චූටි ධන ආරෝපණයක් ඩෙල්ටා ධන. හරිනේ වෙච්ච හැටි. හරි. මෙතනත් මේ ඔක්සිජන් ලැබෙනවා ඩෙල්ටා ඍණ. මෙතන ලැබෙනවා ඩෙල්ටා ධන. මේකට ඩෙල්ටා ධන. දැන් මෝ මරු හයිඩ්‍රජන් නේ. ඇයි දන්නවද? දැන් සාමාන්‍යයෙන් කෙනෙක් තව කෙනෙක් එක්ක බන්ධනයක් හදාගෙන ඉන්නවා. හොරෙන් නිකන් ලාවට වගේ අහුවෙන්නේ නැති වෙන්න තව අයත් එක්කත් බන්ධන හදනවා. ඒ වගේ සීන් එකක් තමයි මෙතන තියෙන්නේ පොඩි. ඒ වගේ සිද්ධියක් තියෙන්නේ මේ දැන් මේ හයිඩ්‍රජන් ඉන්නවනේ.
ඔය ධන ඍණ අතර ප්‍රබල ඒ කියන්නේ අමුතු බැඳීම් තියෙන ළමයි සාමාන්‍යයෙන් එහෙම ප්‍රතිවිරුද්ධ දේවල් උතුර දකුණ ධනට ඍණ ඒ වගේ අර ප්‍රතිවිරුද්ධ දේවල් අතර මාර ආකර්ෂණ බල තියෙනවානේ. ඉතින් ඒ වගේ මෙතන ඉන්නවා ඩෙල්ටා ධන H. එයා දකිනවා අතන ඉන්නවා ඩෙල්ටා ඍණ O කෙනෙක්. ධනට ඍණ ආකර්ෂණේ හින්දා මේ හයිඩ්‍රජන් මෙයත් එක්ක ප්‍රධාන බන්ධනය හදාගෙන ඉන්න ගමන් මේ හයිඩ්‍රජන් අල්ලපු ජල අණුවේ ඔක්සිජන් එක්කත් නිකන් පොඩි මොකක්දෝ තියෙනවා. දැක්ක නේද නේ චූටි බන්ධනය. තේරෙනවනේ. ඉතින් ওই ජල අණු මෙයා ඒතකොට එයාට පුළුවන් නම් මට බැරි එයි කියලා මෙයත් හදා ගන්නවා තව එක්කෙනෙක් එක්ක. ඒතර මේ ඔක්සිජන් කල්පනා කරනවා උන් දෙන්නත් හදාගන්නේ මාත් හදා ගන්නවා කියලා තව එක්කෙනෙක් එක්ක සෙට් වෙනවා. ඒ විදිහට ළමයි වතුර වීදුරුවක ඉන්න ජල අණු හැම එකක්ම ළඟ ඉන්න ඊළඟ ජල අණුවත් එක්ක දුර්වල බන්ධනයකින් බැඳෙනවා. මෙන්න මේ ද්‍රවීය සහසානුජතාවයේ හින්දා අණු අතර හටගන්න මෙන්න මේ දුර්වල බන්ධන වලට අපි කියනවා අන්තර් අණුක බන්ධන. ඔය අන්තර් අණුක බන්ධන තියෙන හින්දා තමයි කාම රුෂ්ණත්වයේ ජලයේ ද්‍රවයක් වෙලා තියෙන්නේ. බැරි වෙලාව ජලයේ ඝනයක් වුණා නම් නහයෙන් එන්නේ හොටු දියර නෙවෙයි හොටු කැට. නේ වායුවක් වුණා නම් වාෂ්ප වෙන්න ඕනේ. එහෙම යන්නේ එහෙම වෙන්නේ. කාම රුෂ්ණත්වයේ ජලයේ ද්‍රවය, ජලයේ ඝනත්වය අයිස්වල ඝනත්වයට වඩා වැඩි, ජලයේ තාපාංකය වැඩි, ජලයට අධික විශිෂ්ට තාපධාරීතාවයක් තියෙනවා. ඔය වගේ ලක්ෂණ ඔක්කොම ලැබිලා තියෙන්නේ ජල අණු අතර තියෙන මෙන්න මේ අන්තර් අණුක බන්ධන හින්දා. ඔන්න ළමයි බන්ධන පාඩමේ සියල්ල ඉතා වේගෙන් අපි පැය දෙකක් ඇතුළත සාකච්ඡා කරා. රයිට් දැන් අහගන්න ළමයි හැමෝම අපි ඔන්න ඔය ආකාරයට තමයි වැඩසටහන දිගටම කරගෙන යන්නේ. මුළු සිලබස් එකේ තියෙන හැම මාතෘකාවක්ම නෙවෙයි මොනවා හරි දවසකට විෂය කොටසක් තෝරගෙන ඒ කොටස ඔයාලා වෙනුවෙන් ආවරණය කරලා දෙනවා. ඊට අමතරව විභාගය කෙට්ටු වුණාම ප්‍රශ්න පත්‍ර රාශියක් ඔයාලා වෙනුවෙන් සාකච්ඡා කරලා දෙනවා. ඔයාලට වැදගත් වේයයි හිතන දේවල්. ඉතින් මේ කාලවකවානුවේ තියෙන තත්ත්වයක් ඔයාලගේ ආර්ථික තත්ත්වයක් මේ සියල්ල සැලකිල්ලට අරගෙන තමයි ගුණසේකර මැතිතුමා ඇතුළු අපි කණ්ඩායම ඔයාලා වෙනුවෙන් නොමිලේ මේ වැඩසටහන මේවන්න සැලසුම් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙන් උපරිම ප්‍රයෝජන හොඳටම අරගෙන ඔයාලට විශිෂ්ට ඒ සාමාර්ථයක් කරා ඔයාලගේ ප්‍රතිඵල ඉහළ දන්වා ගන්න මේ දැනුම දායක කරගන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. ඒ විතරක් නෙවෙයි ළමයි. අපි මොනවා හරි කොටසක් උගන්ලා ඉවරුනාට පස්සේ ඔයාලා ඒක ඇඟට දැනෙන්න මුළු පංච ඉන්ද්‍රියටම දැනෙන්න ඔයාලා ඒක නැවත කඩදාසි වල ලියලියා නැත්නම් මේ බෝඩ් කෑලි වල ලියලියා පුරුදු පුහුණු වෙන්න. එතකොට ඔයාලට නියමෙටම මරුවට මේ පාඩම් කොටස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ නොමිලේ යන වැඩසටහනක් ඒ නිසා මම ඔයාලට තව දැනුම් දීමක් කරනවා. තවත් ඔයාලා පාසල් වල ඉන්නවා නම් මේ දිනවල මුදල් ගෙවලා පන්ති වලට සම්බන්ධ වෙන්න බැරි ආර්ථික අපහසුතා තියෙන ඒ වගේ දැනුම ඕනේ කියලා හිතන ඒ හැමෝටම මේ ලින්ක් එක ඔයාලා යොමු කරන්න. ඒ විතරක් නෙවෙයි අපේ ඒ කණ්ඩායම් වලට WhatsApp group වලට සම්බන්ධ වෙලා සමහර අය සම්බන්ධ වෙන්න අකමැති අය ඉන්නවා WhatsApp group වලට. ඒ අය වුණත් කමන්නේ එයාලටත් ඔයාලා මේ ලින්ක් එක යවලා පුළුවන් තරම් ඔයාලාගේ යාළුවෝ අතර මේ දැනුම බෙදා ගනිමින් මේ නොමිලේ කරන සත්කාරයෙන් උපරිම ප්‍රයෝජන ලබා ගන්න මෙන් ඉල්ලා සිටිමින් අද දවසේ නියමිත දේශනය මම මෙතෙන් නතර කරනවා. මොන හරි වැදගත් දෙයක් තියෙනවා නම් ඔයාලා chat box එකට දාලා තියන්න තොරතුරු. එතකොට මම ඒක සලකලා බලන්න chat box එක on කරන්න. හරි. එහෙමනම් සියලු දෙනාටම ජය වේවා. සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරමින් අදට නියමිත දේශන කොටස මෙතනින් මම සමාප්ත කරනවා. සියලු දෙනාටම ජය වේවා. ආයුබෝවන්.